හරි. අපි අද කතා කරන්න යන්නේ පේපර් නම්බර් 5 එකේ ෆස්ට් පාර්ට් එකේ කියන්නේ එක පත්‍රේ කෙටි ප්‍රශ්න 25 අපි කතා කරලා ඉවරයි. ඒකේ කෙටි රචනා ප්‍රශ්න පහ තමයි ඩිස්කස් කරන්න යන්නේ. ඒතර අපි මේ වෙද්දී ෆුල් පේපර්ස් හතක් ලියලා ඉවරයි. හතේ මේකට ලියන්න තියෙන සෙකන්ඩ් එක. ඒතර ෆුල් පේපර්ස් හතම ලියලා ඉවරයි. ෆුල් පේපර්ස් පහක ෆස්ට් එකට නිකන් ඩිස්කස් කරලා ඉවරයි. මේකත් එක්ක ඒතර ඒක ඉවරයි. ඊට පස්සේ මට ඉතුරු වෙන්නේ 5 එකේ A පාර්ට් එකේ ප්‍රශ්න 6 සහ B පාර්ට් එකේ ප්‍රශ්න 6. හරි හරි. අපි පටන් ගමු. B කොටසේ ප්‍රශ්න සියල්ලට පිළිතුරු මෙම පත්‍රය සපයන්න කියලා කියනවා. ඒතර භාග ගණක් ඉස්සරහම තියෙන අපිට. හරි. ඒකේ කියනවා ඉස්සරහම තොග වෙළඳ මහතෙකු අමු ගම්මිරිස් මිලදීගෙන වියලා විකුණයි. හරි. රැස් කරගෙන තිබූ වීලි ගම්මිරිස් තුගෙන් 4න් 3ක් අපනයනය කරයි. ඒක රැස් කරන් තිබූ වීලි ගම්මිරිස් තුගෙන් 4න් 3ක් මොනා කරන්න අපනයනය කරයි කියලා කියනවා. හරි. මෙතනින් මම කදාගෙන ගාන හදන්න පටන් ගන්නවා. හරි. මම ඒක නිකන් තත්ත්වයක් ලියාගමු. රස කරගෙන තිබු වීලිගම් මිරිස්තුගෙන් 4න් 3ක් අපනයනය කරනවා. හරි. 4න් 3ක් මොනා කරනවද? පේනවනේ. හරි. 4න් 3ක් මොනා කරනවද? අපනයනය කරනලාද? හරි. අපනයනය අපනයනය කරනවා කියන්නේ මොකද්ද? වෙන රටකට යවනවානේ. හරි. අපනයනෙන් පළවෙනි රෝම ඉලක්කම අහනවා යාලා. හරි. පළවෙනි රෝම ඉලක්කම අහනවා. හරි. පළවෙනි රෝම ඉලක්කම අහනවා. අපනයනෙන් පසු වේලි ගම්බෙරිස්තුගෙන් ඉතිරි භාගය කොපමණද කියලා. හරි. අපනයනෙන් කියන්නේ රස කරගෙන තිබු මුළු වේලි ගම්බෙරිස්තුගේ එක කියලා ගන්නකො. ඒ කියන්නේ මේ එයාලගේ තිබු මුළු ගම්බෙරිස්තුගේ. හරි. ඒක ඒ ගම්බෙරිස්තුගෙන් අපනයනෙන් පසු වේලි ගම්බෙරිස්තුගේ ඉතිරි භාගයනේ අහන්නේ. ඒතකොට මේ එකෙන් අඩු වෙන්න ඕන 4න් 3ක් එයා මොනා කරනවද? අපනයනය කරන නිසා ඔන්න ඔක ඉතිරි එනවා භාගයක් ඉදිරිය. හරි. ඕන භාගයක් සුළු කරන්න පොදු හරයක් ගන්න ඕනේ. මෙයාගේ ගන්න පුළුවන් පොදු හරය මොකද? මෙයා යට ඉන්නේ 1 4 ගන්න පුළුවන්. හරි. 4 ගන්න ඊට පස්සේ මේ 1 4 වෙන්න 4න් එඩිලා තියෙනවා. එහෙනම් උඩත් වැඩි එන්න ඕනේ 4න්. ඒතකොට 4 රින මේ 4 4 වෙන්න 1න් එඩිලා තියෙනවා. එහෙනම් උඩත් වැඩි වෙනවා 1න්. ඒ කියන්නේ 1 වරක් 3 3ක් කියලෙනවා. 4න් 3ක් එකක් කියලෙනවා. 4න් එකක් කියලෙනවා. මේ මොකක්ද දෙන්නේ? ඉතිරි භාගය 4න් එකක් කියලෙනවා. හරි. අපි යනවා එහෙම දෙවෙනි රෝම ඉලක්කමට. හරි. දෙවෙනි රෝම ඉලක්කමට යනවා. දෙකේ කියන්නේ මොකද්ද? බලමු. අපනයනෙන් පසු ඉතිරි ගම්බෙරිස්තුගෙන් හරි අපනයනෙන් පසු ඉතිරි ගම්බෙරිස්තුගෙන් 3න් 1 ස්කන්ධයක් කිලෝග්‍රෑම් එකක් වූ පැකට් සකසා දේශීය වෙළඳපොළට නිකුත් කරලා තියා. අපනයනෙන් පසු ඉතිරි ගම්බෙරිස්තුගෙන් 3න් 1 ඉතිරියෙන් හරි අල්නා යන්න ඉතිරියෙන් අල්නා යන්න කිව්වම මොකක්ද දාගන්න පුළුවන්? ගුණ කිරීම දාගන්න පුළුවන් නේ. ඉතිරියෙන් කොච්චරද? 3න් 1 මොනා කරනවද? ඉතිරියෙන් 3 මම දත ලියන්නේ නැහැ. මෙච්චර මේව කරන්න ඕනේ. කෙලිම උත්තර දාලා මේ පීවර ලියලා ගාන හදන් තියෙන. හරි. 3න් 1ක් ස්කන්ධේ කිලෝග්‍රෑම් එකක් වූ පැකට්. හරි. කිලෝග්‍රෑම් එකක් වූ පැකට් නේ. එකක් වූ පැකට් සකසා දේශීය වෙළඳපොළ නිකුත් කරන ලදී. හරි. මම ඔක්කොම කලින් ඒක හදාගෙන ඉන්නම්. ඉතිරියෙන් 3න් 1ක් නේ. ඒ කියන්නේ ඉතිරිය කවුද? ඉතිරිය කවුද? මම උඩ හෙව්වා. 4න් 1ක් නේ. 4න් 1න් අල්ලා යන්න නේද? 1න් 3න් 1ක් නේ. හරි. ඒ කියන්නේ 4න් 1 අල්ලා යන්න කියන්නේ මොකද්ද? ගුණ කිරීමනේ 3න් 1ක්. ඒතර මට එනවා කීයද? 12න් 1ක් කියලා. හරි. 12න් 1ක් කියලා එනවා. හරිද? වෙළඳපොළ නිකුත් කරනදී මුළු වීලි ගම්බෙරිස්තුගෙන් කොපමණ භාගයක් දේශීය වෙළඳපොළ නිකුත් කරන ලදයි සොයනවා. ගාන උත්තරේ වල ඉවරයි. කීයද? 12න් 1ක් නේ. ඉතිරියෙන් 3න් 1ක් නේ. දේශීය වෙළඳපොළට අරන් යනවා කියන්නේ නේ. දේශීය වෙළඳපොළට දානවා කියන්නේ. ඒතකොට දේශීය වෙළඳපොළ නිකුත් කරන ලදයි සොයන්න කිව්වහම 12න් 1ක් කියලා මට උත්තරේ එනවා. හරි. හරි. රෝම ඉලක්කම 3 අහනවා. ඉන්පසු ඉතිරිව තිබූ වීලි ගම්බෙරිස් ප්‍රමාණය. ඉන්පසු ඉතිරිය කියන්නේ උඩදිම අපිට කියනවා රැස් කරගෙන තිබූ වීලි ගම්බෙරිස්තුගෙන් 4න් 3ක් අපනයනය කරනවා. පොඩින් හරිද? ඉන්පසු ඉතිරිය කියන්නේ දැන් ඔය අපනයනයට සහ ඊට පස්සේ කියන අර කතාවට අයින් කරාට පස්සේ ඉතිරි වෙන කොටසෙන් ඉන්පසු ඉතිරිය කියන්නේ. හරි 4න් 3ක් මොකේද අපනයනයට. හරි 4න් 3ක් මොකේද අපනයනයට. හරි ඊට පස්සේ අපි අර දෙවෙනි එකේ හිව්වේ මොකද්ද? මුළු වීලි ගම්බෙරිස්තුගෙන් කොපමණ භාගයක් දේශීය වෙළඳපොළට. දේශීය වෙළඳපොළට අපි ගාන හොයාගත්තානේ. දේශීය වෙළඳපොළට මම ගාන හොයාගත්තා. පොළට මම භාගය හොයාගත්තා. කීයද? 12න් එකක් නේ. දේශීය වෙළඳපොළට ඒ කියන්නේ තිබ්බ මුළු ගානෙන් 12න් එකක් අරන් යනවා. එතකොට ඉතිරිය හොයන්න මේ දෙන්න එකතු කරලා එතන නේද හදාගන්න වෙන්නේ. හරි. හරි. මෙහෙම ලියමු අපනයනය සහ දේශීය වෙළඳපොළට. හරි. අපනයනය සහ අපනයනය ධන දේශීය වෙළඳපොළ. දේශීය වෙළඳපොළට. හරි. අපනයනයට කීයක් ගියාද? 4න් 1ක්. සෝරි. අපනයනයට කොච්චරද? 4න් 3ක්. හරි. ඒකට එකතු කරනවා 12න් එකක් දේශීය වෙළඳපොළට. හරි.
භාග සුළු කරන් තියෙන භාගවල සුළු කරද්දි පොදු හරය කවුද මෙයාගේ 12 වෙනවනේ 12 මෙතන 4න් තියෙන්නේ 4 12 වෙන්න කීයෙන් දෙරිලා තියෙන 3න් එහෙනම් උඩත් එන්න 3න් 3 වර 3 9 දන 12 12 වෙන්න එකෙන් එහෙනම් උඩත් එකෙන් මට උත්තරේ එනවා 10 බෙදීම 12 කියලා මෙයා සුළු කරාම මට එනවා 6න් 5ක් කියලා මේ 6න් 5ක ප්‍රමාණයක් දැන් මේ අපනයනයට සහ දේශීය වෙළඳ පොළට ගිහිල්ලා ඉවරයි. ඒතකොට මේ 6න් 5 ගිහිල්ලා නම් ඉතිරිය කොච්චරද? 6න් 5 ගිහිල්ලා නම් ඉතිරිය කීයද? ඉතිරිය මට එනවා කීයද? මුළු එකෙන් 6න් 5 මේ අර අපනයනට සහ මේ අපනයනට සහ දේශීය වෙළඳ පොළට ගිහින් තියෙනවා. ඒකෙන් 6න් 5 ගිහින් දෙන ඉතිරිය කියන්නේ කීයද? 6න් එකක් කියලා ගන්න පුළුවන් මට කිව්වා. 6න් එකක් කියලා ගන්න පුළුවන්. මේ 6න් එක සමාන වෙනවා කාටද? මේ 6න් එක සමාන වෙන්නේ කීයද? කාටද? කිලෝග්‍රෑම් 600ට. කිලෝග්‍රෑම් 600ට සමාන වෙනවා. හරි. කිලෝග්‍රෑම් 600ට සමාන වෙනවා. හරි. ඊට පස්සේ මොකක්ද කියන්නේ? රස කරන තිබු වීඩියෝ ගම්බිරිස් ප්‍රමාණය කීයද? 6න් එකක් කියන්නේ 600ක් නම් හරි. 6න් එකක් කියන්නේ 600ක් නම් කොච්චරද මට ඕන? 6ක් ඕනනේ. 6න් එකක් කියන්නේ 600ක් නම් 6න් 6ක් එන්න එපේ. මුළු ඔක්කොම ගාන බලන්න ඉතිරිය තමයි 600. එහෙනම් මේ 600 කියන වැඩි කරන්නේ. හරි. 600 කියන වැඩි කරන්නේ. මුළු වීලි ගම්බිරිස් ප්‍රමාණය හොයන්න. මුළු වීලි ගම්බිරිස් ප්‍රමාණය හොයන්න. ගම්බිරිස් ප්‍රමාණය හොයන්න. මේ 600 වැඩි කරගන්නවා කීයෙන්ද? 6න් වැඩි කරගන්නවා. හරි. 6 වරක් 0.0 6 වරක් 0.0 6 වරක් 36යි. හරි. මොනවද මේ? කිලෝග්‍රෑම්. කිලෝග්‍රෑම් කොච්චරක් තිබුණද තියෙනවද? 3600ක් මෙයා ගෙනල්ලා තියෙනවා. යාළඟ තිබ්බ මුළු ගම්බිරිස් ප්‍රමාණය. හරි. ඒ කියන අවසාන රෝම ඉලක්කම් රෝම ඉලක්කම් 4ක්. මෙතන පේනව නේද? පේනවා. මෙතන හදමු අපි රෝම ඉලක්කම් 4. හරි. 4 මොකක්ද කියන්නේ කියලා බලන්න. අමු ගම්බිරිස් වියලීමේදී ඒවායේ ස්කන්ධය 3න් 1ක අනුපාතයට අඩු වේ. අමු ගම්බිරිස් වියලද්දී 3න් 1ක අනුපාතයට මොනවා වෙනවද? අඩු වෙනවා ඈ. හරි. එයා අනුපාත දෙනවා 3න් 1ක් කියලා. අනුපාතයට අඩු වේ. අපනයන සඳහා අවශ්‍ය වීලි ගම්බිරිස් තුගේ ලබා ගැනීමට කොපමණ අමර ගම්බිරිස් ප්‍රමාණයක් වියලා ගත යුතුදයි සොයන්න කියනවා. හරි. හරි. මට ඔක්කොම කලින් හොයාගන්න ඕන අපනයනය කළ වීලි ගම්බිරිස් ප්‍රමාණය. 4න් 1ක් කියලා දීලා තියෙනවා. ඒක කිලෝග්‍රෑම් වලින් අපි හෙව්වොත් හරි මම ලියා ගන්නවා අපනයනය කළ වියලි ගම්බිරිස් ප්‍රමාණය. වියලි ගම්බිරිස් ප්‍රමාණය. ඒ කියන්නේ 3000 පේනව නේද? 3600. හරි 4න් 3ක් නෙන්න ඕන. හරි මෙතන මම ආයෙ ගාන ගන්නවා 3600න් 4න් 3ක්නේ. 36 4න් බෙදුව හැකිනේ. කීයද? 4යි 9ක් කියලා එනවා. 9 වරක් 3 කීයද? 10. sorry 9 වරක් 3 9 18 27 කියලා එනවානේ. 27.2 කිලෝග්‍රෑම්. කිලෝග්‍රෑම් කොච්චරද? 2700ක් අපනයනය කළ වීලි ගම්බිරිස් ප්‍රමාණය කියලා එනවා. හරි. එතකොට මට කියන්න මේ අනුපාතයේ හරි 3ක් ඒ කියන්නේ 3ක් දැම්මොත් 1යි හැදිලා ඉන්නේ මට. හරි. 3ක් දැම්මොත් 1යි හැදිලා ඉන්නේ. එහෙනම් මේ ඔක්කොම කීයක් යන්න ඕනද? 2700 කියලා තියෙන්නේ අපනයන කරන මේ ගම්බිරිස් ප්‍රමාණය. දැන් පස්සෙන් කියන්නේ ඔක වියලනවා කියලා. ඒතර වියලද්දි මොකද වෙන්නේ? 3ක් දැම්මොත් 1යි එන්නේ. එහෙනම් මේකේ අහන විදිහට අමු ගම්බිරිස් ප්‍රමාණය වියලා ගත යුතුයි. සොයන්නේ වීලි ගම්බිරිස් තුගේ ලබාගෙන කොපමණ අමු ගම්බිරිස්. වියලි එක ගන්න කොපමණ අමු ප්‍රමාණයක් ගවගන්න මේ කියන්නේ. වියලා ගත යුතුයි අහනවා. එතකොට 3ක් දැම්මුත් එකක් එනවා නම් 2700 කීයද වැඩි වෙන්න ඕන? 3ක් දැම්මුත් එකක් එනවා අනුපාතයට කීයද වැඩි වෙන්න ඕන? කීයද? 3ෙන් වැඩි වෙන්න ඕනනේ. 2700යි කිලෝග්‍රෑම් වැඩි වෙන්න ඕන 3ෙන්. ඒ හේතුව එකක් දැම්මොත් sorry 3ක් දැම්මොත් එකක් විදිහට එන්නේ. හරි. ඒක නිසා මේ 2700 කියන්නේ අපිට ආපු ගාන. හරි. අර අනුපාතය විදිහට බලද්දි මේ 2700 3ෙන් වැඩි කරගත්තොත් එන්න තමයි අපිට මොකද්ද? වීලි ගම්බිරිස් තුගේ ලබා ගන්න කොපමණ උඩ ප්‍රමාණයක් වියලා ගත්තොයි හොයාගන්න පුළුවන්. හරි. වැඩි කරමු. හරි 27 3ෙන් වැඩි කරලා බිංදු දෙකක් දාමු. 4 3 21 දාන්න දෙකක් ඉවරයි. 3 2 6 2යි 8ක් එනවා. 81.2 කියන්නේ 8100ක් කිලෝග්‍රෑම්. හරි. 8100ක් කිලෝග්‍රෑම් අවශ්‍ය වෙනවානේ. හරි. හරි. ඒතර වීඩියෝ එක ස්ටොප් කරලා තනියම ගොඩනගා ගන්න. අපි යනවා දෙවනි ගානට. හරි. ඒතර මම මේක මකනවා. හරි බලගන්න. මොකද කියන්නේ ඊළඟට ප්‍රවේකාල ප්‍රස්තාරයක් තියෙනවා නේ. හරි.
දාගත්ත දෙවෙනි ප්‍රශ්නය මම පොඩ ටක් ගා දල විදිහට ඇඳ ගන්නම් ඈ. දල වැඳ ගන්නම් දල වැඳ ගන්නම් ඔන්න ඔහොම එකක් තියෙනවා. හරි. ඔන්න ඔහොම එකක් තියෙනවා. ඔන්න ඔහොම එකක් තියෙනවා. හරි. මේකේ ඔන්න එක දුර ප්‍රමාණයක් මෙන්න මෙතනින් දෙන්න පටන් ගන්න තියෙන්නේ. මෙන්න ඔහොම ගිහින් තියෙනවා. එක්කෙනෙක් කොහොම ගිහින් තියෙනවා. හරි. මෙයාලා මම නම් කරන්නම්. මේ අපි නැවතිලා වගේ ඉන්නේ A. මෙයා B. හරි. බිඳුවයි කාලය මෙන්න මෙතෙන්ට එද්දී 20යි. හරි. කාලය මෙන්න මෙතෙන්ට එද්දී හරියටම මේ දෙන්න සෙට් එද්දී කීයද? 40ක් කියලා එනවනේ. හරි. මෙයා කාලය දෙකන කවුද? දුර කියලා එනවා. හරි. පළවෙනි ප්‍රශ්නේ අහනවා. හරි. ප්‍රශ්නේ කියවන්නම්කෝ මම. කාලය දීලා තියෙන මිනිත්තු වලින් ඈ. හරි. කාලය දීලා තින්නේ මිනිත්තු වලින්. හරි. ප්‍රශ්නේ කියවන්නම්. එකම ස්ථානයකින් එකම වේලාවක ගමන ආරම්භ කරන එකම මාර්ගයක ගමන් කරන මේ එකම ස්ථානයකින් හරි එකම වේලාවෙන් ගමන ආරම්භ කරන එකම මාර්ගයක ගමන් කරන ඒ හා බී රථ දෙක චලිතයේ දුර කාල ප්‍රස්ථාරය දැක්වේ. හරි. ඒ රථයේ යම් කාලයක් ගමන් කර මාර්ගය නතර කර තිබෙනවා. ඒ රථයේ යම් කාලයක් ගමන් කරනවා. ඒ රථයේ යම් කාලයක් ගමන් කරනවා. ගමන් කරලා නතර කරලා තියෙනවා මේ. නතර කරලා තියෙන කියන්නේ දුර මෙතන මම 10 කියලා ගත්තොත් දුර 10මනේ. දුර වැඩි වෙන්නේ නැහැ කාලේ වැඩි වෙනවා. යා නවත්තන් ඉදි කාලේ වැඩි වෙනවනේ. හැබැයි දුර වැඩි වෙනව නැහැ. දුර වැඩි වෙන්නේ නැහැ කියන්නේ මෙන්න මෙතනදී මොනා කරලාද? නවත්තලා කියනවා අර කියයි විදියට. හරි. මාර්ගය නතර කර තිබෙනතොත් බී රථයේ ඒ රථය පසු කරේ. හරි. බී රථය යනවා. එයාට වැඩක් නැහැ. මෙයා නවත්තලා හිටියනේ. එයාවත් පාස් කරගෙන මොකද කරන්නේ? යනවා කාලේ වැඩි වෙවි දුර වැඩි වෙවි යනවා. හරි. ඊට පස්සේ පළවෙනි රෝම ඉලක්කම එයාලා අහනවා. හරි. පළවෙනි රෝම ඉලක්කම එයාලා අහනවා. ඒ රථයේ ගමන් කළ වේගය පැයට කිලෝමීටර් 60ක් නම් ආරම්භක ස්ථානයේ සිට නතර කළ ස්ථාන දුර කොපමණද? හරි. ඒ රථයේ ගමන් කළ වේගය කීයද? පැයට කිලෝමීටර් kmh ඍණ ඒක වේගයකින් තමයි ආරම්භ කර ස්ථානයේ සිට නතර කළ ස්ථානයේ දුර. හරි. ආරම්භ කරේ මෙතනින් නතර කරේ කොතනින්ද? මෙන්න මෙතනින්. හරි. අපි දන්නවා වේගය වෙන සූත්‍ර වේගය සමාන දුර පෙදීම කාලය. හරි. තියෙන දත්ත ආදේශ කරලා අපි දුර උක්ත කරගමු. හරි. මම දාගන්න සූත්‍රයේ වේගය සමානයි. හරි. මේවා ලියන්න ඕනේ මෙච්චරයි. ලියන්න ඕන අපි ඉවර. මේ පැහැදිලිව මේ වේගය සමාන දුර පෙදීම කෙලින්ම ආදේශ කරලා දානවා. මම ඩිස්කෂන් එකක් කරන නිසා දන්න ළමයි ඉන්නවා, බැරි ළමයි ඉන්නවා. කට්ටියටම මේ කරගන්න තමයි එහෙම ලියන්නේ. හරි. බලගන්න වේගය සමානයි. හරි. වේගය සමානයි දුර පෙදීම මොකද්ද කාලය. හරි. වේගය මම දන්නවා. කීයද? 60යි kmh ඍණ එකයි. දුර දන්නවා නෑ. x කියලා විචල්‍යයක් දාගමුකෝ. කාලය කීයද මේ? මේ මෙතන නතර වෙද්දි කාලය කොච්චරක් ගිහින් දෙනවද? මිනිත්තු 20ක් ගිහින් දෙනවා. මේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා. එයාලා අපිට පැයට කිලෝමීටර වේගය දීලා තියෙන පැයට කිලෝමීටර. මිනිත්තුවට මීටර කරලා හරියන්නේ නැහැනේ. ඒක නිසා මෙයාව මම තත්තරපත් කරගන්නවා. පැය තත්තරපත් කරගන්නවා. ඒ කියන්නේ 20 බෙදනවා කියන්ද? 20 කියන්නේ මිනිත්තු මේ 20 බෙදනවා කියන්ද? 60න් බෙදා ගන්නවා. හරි. දැන් මෙතන මේ ලොකු බෙදීමක් තියෙනවා. මෙතන ලොකු බෙදීම අපිට පරස්පරය දාලා ගුණ කිරීමක් කරගන්න පුළුවන්. හරි. ආයෙ ලියා ගන්නවා මම 60 සමානයි. ඒකක පස්සේ දාමු x ලොකු බෙදීම වෙනුවට මට දා ගන්න පුළුවන් 20 60නේ. හරි. මේවා නම් මේ සරලේ වෙයි. මම මේ උනාට කරනවා. හරි. 60 සමානයි x වැඩි කිරීම කොහොමද එන්නේ? 60 බෙදීම 20 කියලා එනවා. හරි. එතකොට මෙතන මේ 60ට මේ 60 කැපෙනවා. ඒක කොහොමද කැපුණේ? ඒක කොහොමද හැදුනේ? ಗುಣ කිරීමක් නැති කරගන්න බෙදීමක් දා ගන්න ඕන. එක පැත්තකට විතරක් ඒ කියන්නේ සමාන කිරීම එක පැත්තකට විතරක් දාලා හරියන්නේ. අනිත් පැත්තට 60ම දා ගන්න ඕන. හරි. ඒකට මේක වුණා අරකට මේක වුණා. එතකොට මෙතන x උත් වෙලා තියෙනවා 20 උත් වෙලා තියෙනවා. 20 එහා පැත්තට දැම්මම කීයද උත්තරේ? x සමානයි 20යි. මොනවාද? කිලෝමීටරනේ. කොපමණද කිලෝමීටරනේ අහන්නේ. හරි. අපි ගියා ඊළඟට. හරි. අපි ගියා ඊළඟට. හරි. බලන්න ඒකේ රෝම ඉලක්කම් 2. හරි. ඒකේ රෝම ඉලක්කම් 2. හරි. රෝම ඉලක්කම් 2 කියනවා මෙන්න මෙහෙම කතාවක්. හරි. මෙන්න මෙහෙම කතාවක් කියනවා. හරි. ඒ රථේ නතර කළ නිශ්චල වී හරි නිශ්චල වී මිනිත්තු 20කට පසු මේ ඒ රථේ නතර කර නිශ්චල වීන් මෙන්න මෙතනදී නේද? මෙන්න මෙතනදී ඒ රථේ නතර වෙලා නිශ්චල වෙන්න මෙන්න මෙතනදී. නිශ්චල වී මිනිත්තු 20කට පසු ඔන්න මිනිත්තු 20ක් ගියා මිනිත්තු 40 එනවා මේ මිනිත්තු 20කට පසු බී රථේ ඒ රථේ පසු කරගෙන යනවා. ඇත්තට මේ ප්‍රවේගකාල ප්‍රස්ථාරයම තියෙනවා. මොකද තියෙන්නේ? ඒ රථය බී රථය පහු කරන්න මෙන්න මෙතනදී කියන මිනිත්තු 20කට පසු අරගෙන අතරලා මිනිත්තු 20කට පසු. හරි.
ඒ රථය පසු කර යයි නම් එහි වේගය සොයන්න කියනවා. ඒ කියන්නේ ඒගේ වේගය හොයන්න කියන්නේ. හරි. එහි වේගය සොයන්න කියන්නේ. හරි. අපි මෙහෙම ගමු. මේකේ මේ ගානේ ඒහි වේගය නෙවෙයි එන්න ඕන. එතෙන් එන්න ඕන බීහි වේගය. නේද? අපි ඒහි වේගය හොයලා ඉවරයිනේ. අනික ඒහි වේගයක් ගණනය කරන්න බෑනේ. එයි යා නිශ්චලව නින්නේ. තේරෙනවද? නිශ්චලව නින්නේ. ඒක නිසා ඒක මොකක් හරි ප්‍රින්ටිං මිස්ටේක් එකක් කරලා තියෙනවා. ඒහි වේගය නෙවෙයි මේකට එන්න ඕන. බීහි වේගය එන්න ඕනේ. හරි. අපි හොයමු බීහි වේගය. හරි. කොහොමද? වේගය හොයන සූත්‍ර දානවා ඔක්කොම ගලින්. හරි. වේගය සමානයි දුර බෙදීම කාලයනේ. හරි. වේගය තමයි අහන්නේ. වේගය හොයන්න B මම දාගන්නවා B කියලා මෙතෙන්ට. හරි. දුර කොහොමද වෙන්නේ? මේ B මෙතන කියන මෙන්න මෙතන වේගය තමයි අහන්නේ. හරි. මෙන්න මෙතන වේගය අහන්න ඔය. හරිද? මෙයා මං හොයාගත්ත කීයක්ද? මෙයා මං හොයාගත්ත දුර 20ක් කිලෝමීටරනේ. මෙයා 20යි කිලෝමීටර්ස්. ඇයි එහා කලින් ගානේ මොකක්ද තිබ්බේ? ඒ රථේ ගමන් කළ වේගය හැරෙන්න ආරම්භක ස්ථානයෙන් නතර කළ ස්ථානයේ දුර කොහොමද? මේ මෙතන 20. ඒ කියන්නේ මේ සෙට් එකම කීයද? දුර කිලෝමීටර් 20ක්. හරිද? ඒ මෙතනින් 20 වෙනවා. මේ මිනිත්තු 20දී B මේ කිලෝමීටර් 20ට එන්නේ මිනිත්තු 40දී. හරි. දැන් දුර දාමු. දුර කීයද? 20 කිලෝමීටර්. හරි. මම ඒක දාන්න නැතුව සුළු කරලා ඊට පස්සේ දාගන්නවා ඈ. හරි. කාලය කොහොමද ගන්නෙ? මෙතෙන්දිද කාලය කීයද? මිනිත්තු 40ක් ගිහින් ඉවරයි නේ. මේ B මෙතෙන්ද මිනිත්තු 40ක් ගිහින් ඉවරයි. හරි. මිනිත්තු මේ පැය කරන්න මොනවද? පැය කිලෝමීටර් අපි හදන්නේ. මිනිත්තු පැය කරන්න අපි 60න් බෙදා ගන්නවානේ. හරි. මේක සුළු කරගමු. මේක සුළු කරගමු. බිංදුවට බිංදුව කැපෙනවා. හරි. මෙතන දෙකෙන් කැපුණාම 4 2යි 6ට 3යි නේ. කියන්නේ 20 බෙදීම 2 බෙදීම 3. හරි. ලොකු බෙදීමක් දැම්ම කියන සම්පූර්ණ බෙදීම දාන්න කියන මේ පරස්පරය ගන්න පුළුවන් මට. හරි. පරස්පරය ගන්න පුළුවන් නේද? හරි. මේ 20 වැඩි කිරීමේදී උඩයට මාරු වුණා 2. හරි. මෙයා කැපුණාම කීයද? 10ක් කෙලෙනවනේ. මට සුළු කරලා එනවා. එතකොට 10 වැඩි කිරීම 3ක් කෙලෙනවනේ. එතකොට මට B ගේ වේගය එනවා. කොච්චරද? B ගේ වේගය එනවා මට කිරීම. වෙනානේ. B ගේ වේගය එනවා 10 වරක් 3 කී 30යි පැයට kmh ඉන්නේ පැයට කිලෝමීටර් 30ක් කියලා එනවා. හරි. එතකොට ඔහොම අපි දෙවෙනි ගානට එනකන් හදාගන්නේ. හරි. ටක් ගාලා හදාගන්න ගන්න. හරි. එතකොට මම බෝඩ් එක මකනවා. ඒකම අපි B කොටසට යන්න. හරි. දෙවෙනි ප්‍රශ්නේ B කොටසට යන්න. හරි. හරි. මගක් තියෙන්නේ. වර්ගඵල ගානක් නේ. හරි. දෙවෙනි කොටසේ B එක. දෙවෙනි කොටසේ B එක. දෙවෙනි ප්‍රශ්නේ B එක. හරි. හරි මම රූපය ඇඳ ගන්නම්කෝ. රූපය ඇඳ ගන්නම් මම දල විදිහට දලව ඇඳ ගන්න. ත්‍රිකෝණාශ්‍රයක් තියෙනවා. හරි. ත්‍රිකෝණාශ්‍රයක් තියෙනවා. සහ කේන්ද්‍රික ඛණ්ඩයක් තියෙනවා හොමනේ. හරි. කේන්ද්‍රික ඛණ්ඩයක් තියෙනවා. හරි. දැන් මෙයාව නම් කරගන්නවා මේ අංශක 90 කෝණ කියලා දීලා තියෙනවා යාලා. හරි. අංශක 90 කියලා කෝණ කියලා දීලා තියෙනවා යාලා. ඊට පස්සේ මෙයා A, මෙයා B, මෙයා C, මෙයා D. හරි. මෙයා E කියලා දීලා තියෙනවා. හරි. දැන් මොකද කියන්නේ? ABCD ඍජුකෝණාශ්‍රයකින්. මේ තියෙන ABCD ඍජුකෝණාශ්‍රය, ABCD ඍජුකෝණාශ්‍රයකින් ABE. ABE කේන්ද්‍රික ඛණ්ඩයකින් සමන්විත මල් පාත්‍යක් රූපේ දැක්කේ. ඇත්තට ඍජුකෝණාශ්‍රය සහ කේන්ද්‍රික ඛණ්ඩයක් සමන්විත මල් පාත්‍යක් තියෙනවා. හරි. ABCD ඍජුකෝණාශ්‍රයේ කොටසේ වර්ගඵලය වර්ග මීටර 70ක් කියනවා. මෙයා වර්ග මීටර කීයක්ද? 70ක් කියනවා මේ ඍජුකෝණාශ්‍රයේ වර්ගඵලය. මොකද කියන්නේ? පළවෙනි ප්‍රශ්නේ අහනවා කේන්ද්‍රික ඛණ්ඩයේ අරය AB සොයන්න කියනවා. කියන්නේ මෙන්න මේ AB ව තමයි හොයාගන්න කියන්නේ අපිට. හරි මෙයා x කියලා දාගමු අපි. AB හොයන්න කියන්නේ මොකද්ද? ඔය ඍජුකෝණාශ්‍රය මොකද්ද හොයන්න ඕනේ? දිග හොයන්න ඕනේ. පල්ල දීලා තියෙනවා. පල්ල සහ වර්ගඵලය දීලා තියෙනවා නම් දිග අපිට ඊසි හොයන්න පුළුවන්. කොහොමද? මම දාගන්නවා ඍජුකෝණාශ්‍රය වර්ගඵලය හොයන සූත්‍ර දාගෙන ඒකට සමය ඇඩ් කරලා තියෙන data ටික ඇඩ් කරලා x උක්ත කරගන්නවා. හරි. ඍජුකෝණාශ්‍රයේ වර්ගඵලය සමානයි කොමකද සූත්‍රය? මොකද සූත්‍රය? දෙක වැඩි කිරීම පළල. හරි. වර්ගඵලය දන්නවා මං 70 වර්ග මීටර. හරි. දිග කොහමද? දිග එන්නේ. දිග තමයි හොයන්න ඕනේ. ඒ කියන්නේ කේන්ද්‍රික ඛණ්ඩයේ අරේ තමයි ත්‍රිකෝණාශ්‍ර දිග කියන්නේ. x වැඩි කිරීම පළල කීයද? 5යිනේ. 5 සරක් x නේ. මේ 5යින් කරගන්න 5ෙන් දෙපැත්තම බෙදෙනවා. 5ට 5 කැපෙනවා. 70ට 5 ඒවා කීයද? 4 5 ඒවා 1යි 20ට 5 ඒවා කීයද? 14ක් කිලෙනවා. මට මීටර් 14ක් කියනවා. මොකද මෙතන මීටර වලට මෙතන මීටර එකක් කැපිලා යනවානේ. හරි. මට එනවා අරේ එතකොට 14යි මීටර කියලා. AB
ටික 14යි මීටර කියලා එනවා. හරි. එහෙනම් මම යනවා. ඒකේ දෙවෙනි මේ රෝමි ලක්කම් දෙකට. හරි. රෝමි ලක්කම් දෙකට යනවා. රෝමි ලක්කම් දෙකේ කියනවා අපිට සම්පූර්ණ මල් පාත්තේ වර්ගඵලය සොයන්න කියනවා. සම්පූර්ණ මල් පාත්තේ කියන්නේ මෙන්න මේ කේන්ද්‍රික ඛණ්ඩය සහ මෙන්න මේ ඍජුකෝණාශ්‍රය වර්ගඵලය. හරි. දැන් කේන්ද්‍රික ඛණ්ඩය අර හොයාගෙන තියෙනවා නම් මට කේන්ද්‍රික ඛණ්ඩේ වර්ගඵලය නිකම්ම හොයාගන්න පුළුවන්. සහ ඒකට එකතු කරගන්නවා මේ 70 ඍජුකෝණාශ්‍රය වර්ගඵලය. හරි. සම්පූර්ණ මම ලියන්නම් මෙහෙම වර්ගඵලය සමානයි. මට තේරෙන එක ඔන්න සිංහලෙන් ලියා ගන්නවා. හරි. වර්ගඵලය සමානයි ඍජුකෝණාශ්‍රය වර්ගඵලය දන කවුද? කේන්ද්‍රික ඛණ්ඩ වර්ග ඵලය. හරි. අපේ ඍජුකෝණාශ්‍රය වර්ගඵලය දීලා තියෙනවා. කීයද? 70යි මොනවද? 70 වර්ග මීටර කියලා දීලා තියෙනවා. හරි. කේන්ද්‍රික ඛණ්ඩයක වර්ගඵලය වෙන සූත්‍රය මොකද්ද? πr වර්ග වැඩි කිරීම 360න් θ. හරි. πr වර්ග නම් වෘත්තයක කේන්ද්‍රික ඛණ්ඩය නම් 360න් θ දාන්න බෑනේ අනිවාර්යෙන් අපි. හරි. දැන් මේකට ආදේශ කරන් යන් තියෙන දත්ත ටික. 70 වර්ග මීටර දන්නවා. π කියන්නේ 7න් 22 වැඩි කිරීම r කියන්නේ කීයද මේකේ? 14ක් නේ. 14 වැඩි කිරීම 14. මට කියන්න මෙයාගේ කෝණ කීයද කේන්ද්‍රික ඛණ්ඩය? අංශක 90 කෝණයක් තියෙන්නේ. එහෙනම් දැන් අපි 11 වසරේ ළමයි විදියට ඒක 160න් 90ට හද ඉන්නේ නැහැ. කෙලිම මේ 360න් 90ක් කියන්නේ කීයද? 4න් එකක් කියලා. ඔය දැන් ඔළුවේ තියාගන්න ඕන. හරි. ඒකම එකවර ඇප්ලයි කරනවා 4න් එකක් කියලා. හරි. හරි. දැන් මෙයාව සුළු කරමු. 70 වර්ග මීටර ධන 7ට 14ට තියෙ 2යි. මේ දෙකට මෙතන ගෙපුනහම 2යි. ආය මේ දෙක මම කපා ගන්නවා 11න්. හරි. හරි. දැන් 11 වැඩි කිරීම කීයද? 11 වැඩි කිරීම 14 කියලා එනවා. හරි. පැත්ත වැඩි කරමු. 4 වරක් 1 4යි. 4 වරක් 1 4යි. 1 වරක් 1 1යි. 1 වරක් 1 1යි. හරි. 4යි 4යි 1යි 5යි 1යි. 154ක් කියලා එනවා නේ. 154ක් කියලා එනවා. හරි. 70 වර්ග මීටර ධන 154යි මොනවාද වර්ග මීටර කියලා එනවා. හරි. 154යි 70 එකතු කරන්න. 154යි 70 එකතු කරාම කීයද? 4යි 7යි 5යි කීයද? 12න් 2 දානවා එකක් ඉතුරුයි. 2යි 224යි මොනවාද වර්ග මීටර කියලා වට උත්තරේ එනවා. හරි. 224යි මොනවාද වර්ග මීටර කියලා උත්තරේ එනවා. හරි. ඔන්න උත්තර ටික. හරි. හරි. එතකොට ඔය වීඩියෝ එක ස්ටොප් කරගෙන ගාන හදා ගන්න අවබෝධයෙන් අපි යනවා ඊළඟ ගානට. හරි. හරි. තුන්වෙනි ගාන. මොකක්ද කියන්නේ තුනේ? තුනේ කියනවා කොටස් ගානක් නේ. හරි. 3 කුලතුංග මහතා එක්තරා ආයතනයක ඔහු සතුව පැවති කොටස් 1200ක ප්‍රමාණයක්. හරි. එයා සතුව කොටස් කීයක් තියෙනවද? 1200ක් නේ. කොටස් කීයක් තියෙනවද? 1200ක්. හරි. මම දත්ත ටික ලියා ගන්න තරමට ගාන හදන්න ලේසි. හරි. 1200ක ප්‍රමාණයක් රුපියල් 84000ක මුදලකට විකුණනවා. 84000ක මුදලට තමයි විකුණන්නේ. වික්කා. කොච්චරකටද? 84000කට වික්කා. හරි. 84000කට වික්කා. හරි. විකුණුවේ රුපියල් 6000ක ප්‍රාග්ධන ලාභයක් සහිතව. ලාභය කීයද? ප්‍රාග්ධන ලාභය කීයද? ලාභය කීයද? ප්‍රාග්ධන ලාභය කීයද? 6000ක් නේ. 6000. පළවෙනි රෝමි ලක්කමෙන් අහනවා යා. හරි. පළවෙනි රෝමි ලක්කමෙන් අහනවා යා. ඔහු එක් කොටසක් විකුණු මිල කීයද කියනවා. හරි. 84000ක මුදල තමයි වික්කේ. හරි. කොටස් 1200ක් 84000කට වික්කේ. එතකොට එක් කොටසක මිල හොයන්න. හරි. එක් කොටසක මිල හොයන්න මේ 84000 කීයෙන්ද බෙදන්න ඕන? කොටස් ගානෙන් බෙදන්න ඕනේ. ඇයි 84000 ඇතුලේ 1200 කොටස් කීයක් තියෙනවද? හරි. ඒ ගාන තමයි එතකොට කොටසක මිල එන්නේ. හරි. 84000කට වික්කා කිලිම හදුවම අපි 84000කට වික්කා. හරි. කොටස් කීයක්ද? 1200ක්. ඒකට මේක සුළු කරාම එනවා මට එක් කොටසක විකුණු මිල. හරි. හරි. මේ බිඳුවට මේ බිඳුව කියපුණා. හරි. මම ආයෙ වෙනම හදන්නම්කෝ. ආයෙ ලියලා හදන්නම්කෝ. 84000 බෙදනවා 1200. හරි. මේ බිඳුවට මෙයාට මෙයා කැපෙනවා. හරි. 84ට 12 කීයද? 60 නම් කීයද? 60ට 12 කීයද? 5යි නේ. 72ට 6යි. 84ට 7ක් කියලා එනවා නේ. කීයද? 12යි 7ක් කියලා එනවා. ඔව්. එතකොට මට එනවා එක් කොටසක් කීයද? එක් කොටසක් කීයද මිල? රුපියල් 70ක් කියලා එනවා. හරි. රුපියල් 70ක් කියලා එනවා. හරි. ඔන්න එක් කොටසක් විකුණු මිල. එහෙම වෙනවා අපිට රෝමි ලක්කම් දෙකට. හරි.
රෝම ඉලක්කම් දෙකට යනවා. ඒකේ මොකක්ද අහන්නේ කියලා බලන්න. කියනවා කුලතුංග මහතා මෙම කොටස් සියල්ල මිලදීගත් මිල සොන්න කියනවා. මිල. මේ කොටස් සියල්ල මිලදීගත් මිල ඒකදී මොකද්ද මේ 84000 කියන්නේ? 1200 ප්‍රමාණය 84000 මුදල වික්ක මිල. වික්ක 84000. හැබැයි මිලදීගත් 84000 නෙවෙයිනේ. ඇයි ඒ? ප්‍රාග්ධන ලාභයක් තියෙනවනේ මේ 84000 ඇතුළේ මේ ප්‍රාග්ධන ලාභයක් තියෙනවා. ඒ කියන්නේ ගත්ත මිල සහ ප්‍රාග්ධන ලාභයත් මේ 84000 ඇතුළේ තියෙනවා. නේද? හරි. ඒක අපි හදන්නේ 84000 ඇතුළේ තියෙන්නේ කවුරුද? හරි. මෙයා ගත් මිල තියෙනවා. ගත් මිල තියෙනවා. ප්‍රාග්ධන ලාභය තියෙනවානේ. ගත් මිල සහ ප්‍රාග්ධන ලාභය තියෙන 84000 ඇතුළේ. දැන් ඉතින් සුළු කරගමු. අර මෙච්චර කරන් දෙයක් නෑ මම ඔයාලට මේ තේරුම් කරන් ලියන්නේ. ගත් මිලෙන් මම හොයන්න x කියලා දාගමුකෝ. ප්‍රාග්ධන ලාභය කීයද? 6000ක් නේ. 6000. ඉතින් මේ 6000 එහා පැත්තට දාන් යන්නේ. හරි. එතකොට ඍණ 6000ක් නේද? කොහොමද අපිට 84000න් ඔය 6000 අඩු කරන් තියෙන්නේ. 84000න් අයක් අඩු කරනවා කීයද? 78000ක් කියලා එන්න ඕනවාට. රුපියල් 78000ක් කියලා එන්න ඕනවාට. හරි. රුපියල් 78000ක් කියලා එන්න ඕනවාට. හරි. රුපියල් 78000ක් කියලා එන්න ඕනවාට. ගත් මිල. හරිනේ. හරි. අපි යනවා එහෙම රෝම ඉලක්කම් 3ට. හරි. රෝම ඉලක්කම් 3 මොකක්ද කියන්නේ කියලා බලන්න. රෝම ඉලක්කම් 3 කියනවා ඔහු එක් කොටසක් මිලදීගත් මිල කීයද කියලා අහනවා. ඒ කියන්නේ කොටස් ඔක්කොම ගන්න එයා කීයක් වියදම් කරාද? ගත් මිල 78000ක් වියදම් කරා. හරි. 78000ක් වියදම් කරා කොටස් කීයක්ද? කොටස් කීයක්ද 78000ක් වියදම් කරලා ගත්තේ? කොටස් කීයක්ද? කොටස් 1200ක් නේ. ඉතින් 78000න් මේ වගේම කොටස් ගන්න අඩු කරාම කොටස් ගානෙන් බෙදුවාම කව දෙන්නේ? එක් කොටසක් මිලදීගත් මිල එනවනේ. හරි. අරගේ අපි මුලින් හදුවේ මොකද්ද? ඔහු එක් කොටසක් විකුණු මිල. විකුණන්නේ ටිකක් වැඩි කරලානේ. 70 කරලා තමයි විකුණන්නේ. එතකොට තමයි අර කියන ප්‍රාග්ධන 6000 ලාභය එන්නේ. හරි. එතකොට තමයි අර කියන රුපියල් 6000 ලාභය එන්නේ. මෙයා දැන් අහන්නේ මොකද? ඔව් කොටස මිලදීගත් මිල. නේ? මිලදීගත් මිල කොටසක්. හරි. වික්කේ 70ට මිලදීගත් මිල හොයමු අපි ඉතින්. කොහමද ඒක හොයන්න තියෙන්නේ? 78000 බෙදනවා කීයද? කොටස් ගණනේ. කොටස් ගන්න 1200ක් නේ. 78000 කොටස් ගන්න බෙදමු. හරි. මම ආයෙ මෙතන පල්ලෙහෙන් ලියලා හදනවා. 78000 බෙදනවා කොටස් ගණනේ. මේ කියන්නේ කවුද කොටස් ගණන නේ? කොටස් ගණන. කොටස් ගණන. උඩින්නේ කවුද? උඩින්නේ කවුද? පේනවනේ. උඩින්නේ කවුද? කොටස් ගත් මිලනේ. කොටස් ගත් මිල කියන්නේ ඔක්කොම කොටස් ගත් මිල. හරි. බෙදමු. මෙතන බින්දු දෙකට මෙතන බින්දු දෙක කැපෙනවා 78යි නේ. හරි. 78ට 12 අපි බලන්න. හරි මෙහෙම ගමු. 6ක් කියලා આવුදින් 6 වරක් 12 කීයද? 6 වරක් 12 කීයද? 72ක් කියලා එනවනේ. ඔව් 50 60යි නේ. 72ක් කියලා එනවා. 6ක්. හරි. ඊට පස්සේ කීයද ඉතුරු වෙන්නේ? 6ක් ඉතුරු වෙනවනේ. 60ට කීයද? 5ක් කියලා එනවනේ. මට එනවා රුපියල් කීයක්ද? රුපියල් 65ක් කියලා එනවා. හරි. කොහොමද මං හැදුවේ? 72ට 12 කීයද? 72ට 12 කීයද? 6යිනේ. ඉතිරි වෙනවා කීයක්ද? මෙතනින් 6ක් ඉතිරි වෙනවා. ඊට පස්සේ බිඳුවේ පල්ලෙහාට ගත්තම 60ක් නේ. 60ට 12 කීයද? 5යි. එහෙම තමයි ගත්ත රුපියල් 65ක් කියලා වරිනවා කිලිම. හරි. මේක ඇත්ත ඉතින් වෙනම පැත්තකට බෙදන්නවා. හරි. රුපියල් 65ක් කියලා එන්න ඕන. හරි. අපි යනවා ඒකේ රෝම ඉලක්කම් 4ට. හරි. ඒකේ රෝම ඉලක්කම් 4ට යනවා. බලන්න 4 මොකක්ද කියන්නේ කියලා. 4 මොකක්ද කියන්නේ? කොහෙද තා එහා පැත්තේ නේ. හරි. දැන් කියනවා 4 එක් කොටසක් සඳහා රුපියල් 750ක ලාභාංශයක් එම ආයතනය මගින් ගෙවයි නම් කුලතුංග මහතා ලැබූ ලාභාංශ ආදායම සොයන්න කියනවා. ලාභාංශ ආදායම. ඉතින් එක් කොටසකට රුපියල් 750ක් ගෙවනම නම් ඒ වගේ කොටස් 1200ක් තියෙනවා. එතකොට කුලතුංග මහතා ලැබූ ලාභාංශ ආදායම කීයද? 1000 කියන කොටස් ගන්න වැඩි කරනවා කොටසක ලාභාංශ ගෙවන ලාභාංශ මුදලින්. ඒ කියන්නේ 1200 වැඩි කර ගන්නවා රුපියල් 750න්. එතකොට මුළු ලාභාංශ ආදායම වෙනවා. හදමු. හරි. මුළු ලාභාංශ ආදායම හදන්න. ලාභාංශ ආදායම හදන්න. හරි. කොටස් ගණන වැඩි කර ගන්නවා. කොටස් ගණන වැඩි කර ගන්නවා. කොටසක ලාභාංශ මුදලින්. කොටසක ලාභාංශ මුදලින්. හරි. කොටස් ගන්න 1200යි. හරි. කොටසක ලාභාංශ මුදල කීයද? 1.5 බින්දුව. ඒ කියන්නේ රුපියල් 750ක් නේ. හරි. මේ රුපියල් 750 මම සුළු කරගන්න ලේසියෙන් මොකක්ද දාන්නේ?
රුපියල් 750 කියන්නේ 1.5 කියන්නේ කී 3 බෙදීම දෙක නේද? ඔව් 3 දෙකෙන් බෙදුවාමනේ 1.5 එන්නේ. මම ඒක දා ගන්නවා. ඒතකොට මට සුළු කරන්න ලේසි භාගයක් කිරියට. හරි. මෙයා මම කන්වර්ට් කරගත්තා. 3 බෙදීම දෙක කියන්නේ 1.5 පහමනේ. හරි. 1200 දෙකෙන් බෙදුවාම කීයද? 600ක් කියලානේ. 600 තුනක් රුපියල් 18.2ක් දාන්න. රුපියල් 1800ක් කියලා ඉන්න ඕන. හරි. රුපියල් 1800ක් කියලා ඉන්න ඕන. හරි. හරි ඔන්න ඒකත් හරි. හතරත් හරි. හරි පහේ මොකද්ද කියන්නේ කියලා බලන්න. පහේ කියන්නේ මොකද්ද කියලා බලන්න. රෝම ඉලක්කම් පහ. හරි. රෝම ඉලක්කම් පහේ කියන යාලා කොටස් විකිණීමෙන් හා ලාභාංශ මගින් ඔහු ලැබූ මුළු ආදායම ඔහු ආයෝජනය කළ මුදලේ ප්‍රතිශතයක් ලෙස ලියන්න කියනවා. හරි. එයා ආයෝජනය කර මුදල අපි හොයාගත්තා. අපි හොයාගත්ත කොහෙද මේ තියෙන්නේ ගත් මිල? ගත් මිල කීයද? 78000ක් නෙමෙයි. මේක තමයි එයා ආයෝජනය කරේ. හරි. 78000 නේ ආයෝජනය කරේ. කළ මුදලේ මොකද කොටස් විකිණීමෙන් හා ලාභාංශ මගින් ඔහු ලැබේ. කොටස් විකිණීමෙන් එයා කීයක් හොයාගත්තද? කොටස් විකිණීමෙන් එයා කීයක් හොයාගත්තද? 6000ක් හොයාගත්තානේ. මේ ප්‍රාග්ධන ලාභයේදී කොටස් විකිණීම 6000ක් හොයාගත්තා. ලාභාංශ වලින් කීයක් හොයාගත්තද එයා? ලාභාංශ වලින් 1800ක් නේ. මේ තියෙන්නේ. ඔය දෙක එකතු කරලා ගමු අපි ඔක්කොටම කලින් එයා ලැබුව සුද්ධ ලාභය. හරි. සුද්ධ ලාභය හොයාගමු. සුද්ධ ලාභය හොයාගමු අපි. සුද්ධ ලාභය කොහොමද එන්නේ? අතන කොටස් විකුණලා ගත්තා. හරි ඒක ලියන්නම්කො. හරි කොටස් විකුණලා ගත්තා. මේ ඔච්චර ලියන්න ඕනේ නැහැ. ඒතවර තේරුම් කරලා ලියන්නේ. කොටස් විකුණලා ගත්ත ගානයි ලාභාංශ ආදායම. හරි. ලාභාංශ. හරි කොටස් විකුණලා කීයක් ගත්තද? 6000ක් ගත්තා. එයා මුදලින්ම කියනවනේ ඒක ලාභයක් ගෙනවා කියලා. ඊට ලාභාංශය කීයද? 1800ක් කෙලෙනවානේ. 1800ක් කෙලෙනවා. කීයද? 6000ට 1800 කරනවා 7000 රුපියල් 7800ක් කෙලෙනවා. හරි සත තියන්න. හරි රුපියල් 7800ක් කෙලෙනවා. මොකද සුද්ධ ලාභය. දැන් අහන්න මොකද්ද මේ සුද්ධ ලාභය? මේ ඔය ආයෝජන කළ මුදලින් ප්‍රතිශතයක් තිස්සේ. මෙච්චරනේ කරන් තියෙන්නේ. මොකද්ද? යටට දා ගන්නවා ඔය ආයෝජන කළ මුදල. ඒකනේ අහන්නේ මේ ප්‍රතිශතයක් විතර දාන්න. ලාභය ආයෝජන කළ මුදල කීයද? කීයද? රුපියල් 78000ක් කියලා නේද අපි වගේ 78000යි. රුපියල් 78000න් 7800. ඒ කියන්නේ සුද්ධ ලාභයේ ප්‍රතිශතයක් ලෙස ලියන්න කියන්නේ. හරි. භාගෙන්න මෙහෙම. පේන්නේ නැහනේ. මෙන්න මෙතෙන්ට ගන්න තියෙනවා උඩට. මෙන්න මෙතෙන්ට ගත්ත ගාන පේනව නේද? හරි. 78000න් 7800ක්. හරි. ඔන්න ඔක තමයි භාගේ. හරි. යට ඉන්නේ කවුද? යට ඉන්නේ මුළු ආයෝජනය කළ මුදල. උඩ ඉන්නේ කවුද? ලාභාංශය. හරි. කොටස් කිරීමෙන් හා ලාභාංශය වගේ ලැබූ මුළු ආදායම. හරි. උඩ ඉන්නේ ආදායම, යට ඉන්නේ ආයෝජක. මෙයා කවුද? ආදායම. හරිද? මෙයා කවුද? ආයෝජනය. හරි ඕනම භාගයක් ප්‍රතිශතයක් කරන්න මොකද කරන්න ඕන? 100%න් වැඩි කරගන්න ඕන. හරි වැඩි කරගමු. 7800 වැඩි කරා 100ට 100 ප්‍රතිශතයක් නැහන්නේ. මේ බින්දුවකට යට බින්දුව කැපුණා. හරි මේ බින්දුවට මෙයා කැපුණා. හරිද? මෙතන 780 බෙදීම 78 වැඩි කිරීම 100% percentage එක තියෙනවා. 78ට 78 එකයි 100ට කීයද? 100ට 10ක් කියලා මට උත්තරේ එනවා. 100ට කීයද? 100ට 10ක් කියලා මට උත්තරේ එනවා. හරි 100ට 10ක් කියලා මට උත්තරේ එනවා. හරි. ඒ විදිහට තමයි යාගේ අපේ තුන්වෙනි ප්‍රශ්නේ A කොටස හදින්නේ. එතකොට B කොටස අපෙන් හදනවා. මේක හරි අවබෝධයෙන් තනියම ගොඩනගන්න ආයෙ දවසක දුන්නාම මේ වගේ ගාණක් වර්ධින් නැති මට්ටමට තනියම අවබෝධ කරගෙන ගාණ හදන්න. හරි. හරි මම ඒතර බෝඩ් එක මකනවා. A කොටස හරි. හරි. ඊට තුනේ B කොටස හදමු. තුනේ B කොටස හදමු. හරි තුනේ B කොටස මොකක්ද කියන්නේ කියලා බලන්න. වැට් ගානක් නේ. වැට් ගානක් අපිට දීලා තියෙන්නේ. බලන්න මොකක්ද කියන්නේ. විදුලි උපාංග විකිණීම සිදු කරන එක්තරා ව්‍යාපාරික ස්ථානයකින් රූපවාහිනී යන්ත්‍රයක් මිලදී ගැනීමේදී 15%ක වැට් බද්දක් අය කරයි. විදුලි උපකරණ විකිණීම සිදු කරන එක්තරා ව්‍යාපාරික ස්ථානයකින් රූපවාහිනී යන්ත්‍රයක් මිලදී ගැනීම 15%ක වැට් බද්දක් අය කරනවා. හරි. ඔය වා දන්නවා ඕනම වාහන අපි රටින් ගෙන්නද්දී
හරි සමහර බඩු ගද්දි ඒ කියන්නේ ඇත්තම මිල ඊට වඩා අඩුයි මේ වැට් එක වදිද්දි ඊට වඩා දෙගුණ වෙනවානේ. වාහන එහෙමනම් එකට එකක් අර වැඩි වෙනවා කියන එකව දන්නව නේද? වැට් වදිද්දි. හරි. එතකොට මේක ගද්දි 115ක වැට් එකක් තමයි ගහන්නේ. හරි වැට් බද්දක් අය කරනවා. හරි. මෙන්න වැට් එක 115ක. හරි. හරි. ඊට පස්සේ කියන මොකද? වැට් බද්ද සමග විකුණුම් මිල. මේ වැට් බද්ද ඒ කියන්නේ මොකක් හරි දැන් x කියලා ගමුකෝ අපි. එයාගේ කියන්නේ විකුණුම් මිල නෙවෙයි ඇත්ත මිල දෙකනේ. වැට් බද්ද ගහන්න වදින්න කලින් x ප්‍රමාණයක් තමයි යාගේ මිල වෙන්නේ. විතර x ප්‍රමාණයට 115ක් යදුනට පස්සේ වැට් එක වදිනවනේ 115ක්. ඒ එන ගානයි මේ විකුණන්න හිටපු මිලයි දෙකම එකතු කරලා ගන්නවා විකුණුම් මිල හදා ගන්න. ඒතර විකුණුම් මිල 1,03,000ක් කියලා කියනවා. විකුණුම් මිල කියන වැට් එක සමග විකුණුම් මිල වැට් සමග හරි වැට් සමග විකුණුම් මිල කීයක්ද? වැට් සමග විකුණුම් මිල කීයක්ද? 1,03,500ක් කියලා කියනවා. හරි. 1,03,500ක් කියලා කියනවා. හරි. වැට් බද්ද අය කිරීමට ප්‍රථම රූපවාහන යන්ත්‍රය වෙනස ගන්න. වැට් බද්ද අය කරන්න කලින් කියන්නේ විකුණුම් මිල හදන්න කලින් රූපවාහනේ මිල. හරි. අපි කොහමද යන්නේ? හරි. මේ 1,00,000 අපි මෙහෙම හදමු. මෙහෙම සමීකරණයක් හදාගමු. මේ 1,03,500ට සමාන වෙන්න ඕන. හරිද? මේ කියන වැට් බද්ද අය කිරීමට ප්‍රථම රූපවාහන යන්ත්‍රය මිල. හරි මේ x කියලා ගන්න මං වැට් ගහන්න කලින් කියලා ලියන්නකෝ වැට් ගහන්න කලින්. හරි x හරි x මෙන්න මෙයාට එකතු වෙන්න ඕන. මෙන්න මෙයාට එකතු වෙන්න ඕන වැට් ගහන්න කලින් ගානට 115ක් වැට් එක ගහපු ගානයි මේ x ට 115ක් වැට් එක ගහපු ගාන සහ මොකද්ද වැට් ගහන්න කලින් මේ මුදලයි දෙකම එකතු වෙන්න ඕන. එතනින් තමයි 1,03,500 හැදෙන්නේ. හරිද? අපිට ඕන නම් මේකේ x එළියට ඇදලා උක්ත කරලා ගාන හදන්නත් පුළුවන්. හරිද? හරි. එහෙම බලමුකෝ අපි හදන්න. ඉස්සරහම මේකේ පියවර දෙකක් තියෙනවා. මම දෙකම කියලා දෙන්නම්. හරි. සමාන x. ඊට මෙතනින් මම මොකද කරන්නේ? x එළියට ඇදෙනවා. x එළියට ඇද්දාම 1,100ට 15ක් කියලා එනවා. හරි. ඔව්. ඊට පස්සේ ආයෙ 1,03,500 මෙච්චර යන්නේ නැහැ. මේ දෙවෙනි ක්‍රමයක් කියලා දෙනවා. ඒක හින් ලේසි ඈ. හරි. මෙතනින් පොදු හරයක් ගත්තම 100 15 කියලා එනවා. හරි. දැන් වැඩි කරගමු. හරි. මෙතන 100 කියන්නේ කීයක්ද? මේ 100 කියන්නේ කීයද? 115ක් කියලා එනවනේ. හරි. උඩ 115 මොනවද කරන්නේ? x තනි කරගන්න මෙයා ගුණ කිරීමෙන් හරි ඒක. ලියා ගන්නකො 3500. හරි. සමාන x 115 බෙදීම 100 නේ ඔහොමනේ ඉන්නේ. අද මෙයා 100ෙන් වැඩි කරගන්නවා. මෙයා 115ෙන් වැඩි කරනවා. මේකේ වෙතරම මේ විදිහටම කරනවා. හරි. 100ෙන් වැඩි කරගන්නවා. 115ෙන් බෙදෙනවා. හරි. මෙතන 100 කැපෙනවා. 115ට 115 කැපෙනවා. හරි. මෙතනින් මොකද වෙන්නේ? 115 කියන්නේ 1035 දිනවනේ. හරි. අපි මෙහෙම ගමු. අපි මේකේ ඉස්සරෝම පහෙන් බෙදාගෙන මුද පහෙන් බෙදාගෙන බලන්න 115 බෙදුවම කීයද? 11ට 5ව 2යි. 15ට 3යි 23ක් කියලා. මෙතන බෙදුව පහෙන් ඈ. දැන් පතන් පහෙන් බෙදුව උඩ යට දෙකම පහෙන් බෙදුව. හරි. 10ට 5ව 2යි. හරි. 3ට බිංදුවයි නේ. 3ට බිංදුවයිනේ. හරි. 35ට කීයද? 35ට 7යි. බිංදු 2යි. 20700ක් කියලා එනවා. හරි. මේක ආයෙමත් 23න් බෙදෙනවද 20700 බලමු. 20700 23න් බෙදෙනවද කියලා? 23න් බෙදෙනවද කියලා බලමු. හරි. 207 7 හැදෙන එකක් කියන්නේ 3න් වැඩි කරාම 7 හැදෙන එකක් කියන්නේ 3න් වැඩි කරගත්තාම අපිට එනව නේද 9 වරක් 9 වරක් එනවනේ 9 වරක් 3 කීයද 9 වරක් 23 බලන්න 9 වරක් 3 27න් 7 දානවා දෙකක් ඉතුරු 9 වරක් 2 18යි 2යි 20ක් කියලා එනවා 207ක් කියලා එනවා මෙතනින් බිංදුවයි බිංදු 2යි කීයක් එනවද 900ක් කියලා එනවා මෙතන හරි 23ට 900යි නේ 900ක් කියලා එනවා 900 වැඩි කරගන්නවා 100ෙන් එතකොට 900යි බිංදු දෙකක් දාන්න රුපියල් කීයක්ද x සමානයි රුපියල් 9000ක් කියලා එන්න ඕන හරි එතකොට වැට් බද්ද අය කිරීමට ප්‍රථම රූපවාහන යන්ත්‍රය මෙතන කීයද රුපියල් 9000ක් කියලා එන්න ඕන හරි ඔන්න පොඩ්ඩක් මේක දීර්ඝයි හරි මේක දීර්ඝ මේක එකපාර ගන්න පුළුවන් හරිද මේක එකපාර ගන්න පුළුවන් හරි මේ සුළු කිරීමව කරලා බලන්න සුළු කිරීම කරලා බලන්න හරි සුළු කිරීමව තනියම හදන්න 9000 එන්න ඕන උත්තරේට වල හරි මම යනවා මේක දෙක ක්‍රමයකට හරි ඒක කරන්නේ කොහොමද මෙයා එක මෙයා දෙක ඔයා කලින් දන්නවා හරි ඔයා කලින් දන්නවා මේ වැට් බද්ද සහ මිලයි ඔක්කොම එකපාර ගන්න පුළුවන් කොහොමද 115ක් කියලා තියෙනවා නම් වැට් බද්දක් මේ දෙකම එකපාර ගන්න පුළුවන් අපිට කොහොමද 100ට 115 දාගත්තොත්
හරි. ඒ තියෙන ප්‍රතිශතයේ 100ට එකතු කරලා තින් එකපාරම ගන්න පුළුවන්. ඒ කියන්නේ මෙන්න මෙහෙම ගන්න පුළුවන්. මෙන්න මේ 1,03,500 හැදෙනවා. හරි. x කියන ගානට ඒ කියන්නේ x කියන කවුද? x කියන කවුද? වැට් බද්දා අය කිරීමට ප්‍රථම රූපాంతర මිල. හරි. එයාට 100ට කිලියම් 115 ගැහුවද? මොකද මේ 1,03,500 කියන්නේ වැට් බද්දත් නෙවෙයි. හරි. වැට් බද්ද ගහන්න කලින් තිබ්බ මිලත් නෙවෙයි. 1,03,500 කියන්නේ මොකද්ද? විකුණුම් මිල නිසා මට කෙලින්ම x වැඩි කිරීම 100ට 115 දාගන්න පුළුවන්. හරි. දැන් නිකන් සුළු කරන්න තියෙන අර විදිහටම. හරි. 1,03,500 115 මෙහාට දාද්දි මොකද වෙන්නේ? බෙදීමක් වෙනවා. ගුණ බෙදීම එහා පැත්තට ගුණ කිරීමක් වෙනවා. හරි. සමාන x. දැන් මොකද වෙන්නේ? ඔයාට එන්න ඕන මේකේ රුපියල් කීයක්ද? රුපියල් 9000ක් කියලා එන්න ඕන. හරි. රුපියල් 9000ක් කියලා එන්න ඕන. හදලා බලන්න උත්තරේ එනවා ඔයාට. හරි. රුපියල් 9000ක් කියලා එන්න ඕන උත්තරේ. හරි. එතකොට තුන්වෙනි ගණනත් ඉවරයි. ඒතර ඔයා අවබෝධයෙන් මේක වීඩියෝ එක ස්ටොප් කරගෙන හරි. වීඩියෝ ස්ටොප් කරගෙන අවබෝධයෙන් ගාන හදලා අපි යන් ඊළඟ ගානට. හරි. අපි යනවා හතරවෙනි ගානට සම්භාවිතාව ගානට. හරි. අපි යනවා හතරවෙනි ගානට සම්භාවිතාව ගානට. ස්ටක් වෙන්නේ. හරි. එතකොට මම බෝඩ් එක මකනවා නේ. හරි. බලන්න. මොකද කියන්නේ? ඉස්සරම ඇඳ ගන්නම් ඈ. ඇඳගෙන මම ගාන කියවන්න. හරි. ඉතින් පේනවනේ. හරි. ඔන්න ඔහොම එකක් අපිට දීලා තියෙනවා. හරි. හරිද? මෙයා 1 2 3 4 5 ආයි 1 2 3 4 5 හරි. ඊට පස්සේ මෙතන පළමු වර ගැනීම පළමු වර හරි. ඊට පස්සේ මේ පැත්තේ දෙවන වර ස්ටක් වෙනවාද? හරි. දෙවන වර හරි. ඔන්න ඔහම ගිහිල්ලා තියෙනවා. හරි. ඊට පස්සේ ගම ගාන කියනවා. පෙට්ටියක එක සමාන කාඩ්පත් 5ක් 1 සිට 5 තෙක් අංකණය කර ඇත. හරි. පෙට්ටියක එක සමාන කාඩ්පත් 5ක් 1 සිට 5 තෙක් අංකණය කර ඇත. හරි. ඉන් එක් කාඩ්පතක් අහඹු ලෙස ඉවතට ගන්නා සිසුවෙකු එහි අංකණය සටහන් කරගෙන කාඩ්පත නැවත පෙට්ටියට දමා තවත් කාඩ්පතක් අහඹු ලෙස. ඒ කියන්නේ ගන්නා සිසුව එක් අංකණය සටහන් කරගෙන ආය යනවා. ආය කාඩ්පත නැවත පෙට්ටියට දමා තවත් කාඩ්පතක් අහඹු ලෙස ඉවතටගෙන එහි අංකණය සඳහන් කරයි. කරගනි. හරි. 1 සිට 5 තෙක් අංකණය නේ. ඒක හැම වෙලේම ගන්න හැම වාරයක් පාසාම මේ කාඩ් පහ මොනවද තියෙන්නේ? පෙට්ටිය ඇතුලේ තියෙනවා නේ. කාඩ් පහ පෙට්ටිය ඇතුලේ තියෙනවා. ඇයි ඒ දානවනේ ගන්නවා බලනවා ලියා ගන්නවා ආයෙ දානවා. හරි. එහෙම කතාවක් යන්නේ. ඒතර මේ පළමු වර ගැනීම 1 2 3 4 5 කාඩ් පහක් එන්න ඕන විදිහ. දෙවන වර ගැනීම ඔන්න ඔහම 1 2 3 4 5 කාඩ් පහෙන් එකක් නෙන්න ඕන අනිවාර්යෙන්. කාඩ් පහම තියෙනවනේ ආයෙ දාන නිසා. හරි. පළවෙනි එක අහනවා අදාළ නියති අවකාශයේ දී ඇති කාඩ් සිතල නිරූපණය කරන්න. නියති අවකාශය මොකක්ද? නියති අවකාශය මොකක්ද? අදාළ නියති අවකාශයනේ. මට පළමු වර ගන්නිද්දී 1 2 3 4 5 කියන කාඩ් පහෙන් ඕනම එකක් එන්න පුළුවන්. මොකද මම කාඩ් පතක් කරගෙන ලියාගෙන ආයෙ දානවා. හරිද? පළමු වර ගත්තී. දෙවෙනි වර ගන්නිද්දී මොකද්ද? 1 2 3 4 5 කියන කාඩ් පත් පහෙන් ඕනම එකක් එන්න පුළුවන්. ඒ කියන්නේ පළමු වර එක එන්න පුළුවන්.
දෙවෙනි වරත් මොකක්ද දෙන්න පුළුවන්? එකේ එන්න පුළුවන්. මොකද අරගෙන ආයේ දානවනේ. මේක දාන්න නැහැ කිව්වොත් තමයි මේක පොඩ්ඩක් වෙනස් වෙන්නේ. ඒක නිසා මේ ඔක්කොම මොනවා වෙන්න ඕනද? මේ ඔක්කොම එන්න පුළුවන්. ඒ කියන්නේ පළමු වර එක එන්න පුළුවන්. දෙවෙනි වරත් එක එන්න පුළුවන්. පළමු වර එකක එන්න පුළුවන්. දෙවෙනි වරගත් දෙක එන්න පුළුවන්. හරි ඒ විදිහට මේ ඔක්කොම මොනවා වෙන්න පුළුවන්ද? එන්න පුළුවන්. ඒක නිසා මේ ඔක්කොම මොනවා කරගෙන මාක් කරගන්න ඕන. හරි නේද? අවකාශය පෙන්නන්නද කියන්නේ. එතකොට මේ ඔක්කොම මාක් කරගන්න ඕන අපි. හරිද? ගානට ලස්සන මාක් කරගන්න. හරි. ඊට පස්සේ අහනවා දෙවෙනි රෝම ඉලක්කමේ. හරි පළවෙනි එක නයි ඉවරයි. හරි දෙවෙනි රෝම ඉලක්කමේ අහනවා අවස්ථා දෙකේදීම ඔත්තේ සංඛ්‍යාවක් ලැබීමේ සම්භාවිතාව සොයන්න. නියමයි. අවස්ථා දෙකේදීම ඔත්තේ සංඛ්‍යාවක් ලැබීමේ සම්භාවිතාව. ඔත්තේ සංඛ්‍යාව මොනවාද? මෙතන තියෙන ඔත්තේ සංඛ්‍යා පහ ඇතුළේ තියෙන ඔත්තේ සංඛ්‍යා මොනවාද? එක ඔත්තේ. හරි. තුන ඔත්තේ. හරි. පහ ඔත්තේ. හරිද? එතකොට දෙවෙනි වර ගත්තෙත් එක ඔත්තේ තුන ඔත්තේ පහ ඔත්තේ වෙන්න ඕන. කියන්නේ මෙයා අහන්න මොකද අවස්ථා දෙකේදීම ඔත්තේ සංඛ්‍යාවක් ලැබෙන සම්භාවිතාව. අවස්ථා දෙකේදීම. ඒ කියන්නේ පළවෙනි අවස්ථාවෙත් ඔත්තේ සංඛ්‍යාවක් එන්නේ. දෙවෙනි අවස්ථාවෙත් ඔත්තේ සංඛ්‍යාවක් එන්න ඕන. කොහොමද අපි හදමු පළවෙනි අවස්ථාවේ ඔත්තේ සංඛ්‍යාවක් එනවා දෙවෙනි අවස්ථාවේ ඔත්තේ සංඛ්‍යාවක් එන්න මෙන්න මෙයා එනවා. හරි. ඊට පස්සේ මෙන්න මෙයා එනවා. ඊට පස්සේ පළවෙනි අවස්ථාවේ ඔත්තේ සංඛ්‍යාවක් එක එනවා දෙවෙනි අවස්ථාවේ දෙක ගත්තොත් පුළුවන්ද? බෑනේ අවස්ථා දෙකේදීම ඔත්තේ වෙන්න ඕන. ඒතකොට පළවෙනි අවස්ථාවේ එක වෙනවා අවුලක් නැහැ. දෙවෙනි අවස්ථාවේ දෙක එන්න පුළුවන්ද? බෑනේ එයා ඉරට්ටනේ. ඒක නිසා මේක ගන්න බෑ. ආයි තුන බලන්න තුන ගන්න පුළුවන් පළවෙනි අවස්ථාවෙත් ඔත්තේ දෙවෙනි අවස්ථාවෙත් ඔත්තේ. හරි. ඊට ඒකත් එක්ක හතර ගන්න බෑ ඉරට්ට වෙනවා. ඒකත් එක්ක පහ ගන්න පුළුවන්. හරි. ඔන්න ඔහම තමයි එන්නේ. මට කියන්නේ පළමුව වර ඊට පස්සේ පළවෙනි අවස්ථාවේ දෙක ගන්න පුළුවන්. මේ දෙකේ පිළිය ගන්නම බෑ. ඇයි පළමුව අවස්ථාවේ ඔක්කොම දෙක කියන්නේ මොකද්ද? ඉරට්ටෙමනේ. එහෙනම් දෙක ගන්නම බෑ. දෙක ගන්නම බෑ. දෙකේ මේකේ පළමුව වර ඉරට්ට වෙලා දෙවෙනි වර එකේ ඔත්තේ ආවට හරියන්නේ නැහැ. දෙකේදීම ඔත්තේ එනවනේ අහන්නේ. ඒ කියන්නේ දෙක ගන්නම බෑ. ඒක තුන ගන්න පුළුවන්. තුනේ මේ අර විදිහටම තමයි. තුනේ එක ගන්න පුළුවන්. මෙයාව ගන්න පුළුවන්. මෙයාව ගන්න පුළුවන්. ඔන්න අවස්ථාව දෙකේ ඔත්තේ එනවා. හතර ගන්න පුළුවන්. බෑනේ මේ හතරම මොනවා වෙනවද? හතරම මොනවා වෙනවද? හතරම ඉරට්ට වෙනානේ. අපිට ඕනනම් මේකේ තියෙන ඉරට්ට ටික අයින් කරලා මේකේ තියෙන ඉරට්ට ටික අයින් කරලා කෙලින්ම ගන්නත් පුළුවන්. හරිද? මේකේ තියෙන ඉරට්ට ටික අයින් කරනවා. ගන්නම බෑනේ. මේකේ තියෙන ඉරට්ට ටිකත් අයින් කරනවා. ඊට පස්සේ ඉතුරු ටික තමයි මොනවාද? දෙකම ඔත්තේ නේවනේ. හරි. එහෙම ගන්නත් පුළුවන්. හරි. මේක ගන්න පුළුවන්, මේක ගන්න පුළුවන්, මේක ගන්න පුළුවන්. හරි. දැන් බලන්න සම්භාවිතාව නැහනේ. ඒ කියන්නේ ඔක්කොම අවස්ථා 25ක් තියෙනව නේද? ඔක්කොම අවස්ථා මේ 1 2 3 4 5 6 7 8 9 10 මට එන්න පුළුවන් ඔක්කොම අවස්ථා 25ක් තියෙනවා. මෙහාට 5යි මෙහාට 5යි 25ක් තියෙනවා. ඒ 25න් මේ ඔත්තේ කීයක් එන්න පුළුවන්ද? 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි. එතකොට මට සම්භාවිතාව වෙනවා. ඔක්කොම අවස්ථා 25ක් දෙනවා. ඒ ඔක්කොම අවස්ථා වලින් කීයක් ගන්න පුළුවන්ද? මට 9ක් ගන්න පුළුවන්. එතකොට සම්භාවිතාව වෙනවා 25න් 9ක් කෙලෙනවා. හරි. 25න් 9ක් කෙලෙනවා. හරි. හරි. ඒක රෝම ඉලක්කම් දෙකේ මොකද්ද කියන එක බලන්න. එහා පැත්තද? එහා පැත්ත. හරි රෝම ඉලක්කම් දෙකේ මොකද්ද කියන එක බලන්න. සෝරි 3 ඈ. රෝම ඉලක්කම් 3. 3 මොකද්ද කියන්නේ? හරි. 3 මොකද්ද කියන්නේ? 3 කියනවා ඉවතර ගන්නා කාඩ්පත් ප්‍රථමක සංඛ්‍යාවක් වීම හා ප්‍රථමක සංඛ්‍යාවක් නොවීම සැලකිල්ලටගෙන. ඉවතර ගන්නා කාඩ්පත් ප්‍රථමක සංඛ්‍යාවක් වීම සහ ප්‍රථමක සංඛ්‍යාවක් නොවීම සැලකිල්ලටගෙන පහත රුක් සටහන සම්පූර්ණ කරනවා. ඔක්කොම වලින් ප්‍රථමක සංඛ්‍යා කියන්නේ මොනවාද? ප්‍රථමක සංඛ්‍යා කුලයේ කවුද? කවුද ප්‍රථමක සංඛ්‍යා කියන්නේ? දෙකෙන් පටන් ගන්න. දෙකේ ඉන්නවා, තුන ඉන්නවා, හරි. පහ ඉන්නවා, හත ඉන්නවා, නව ඉන්නවා. නෑ 11 ඉන්නේ. ඔහොම තමයි දිගටම යන්නේ. හරි. ඔහොම යන්නේ. ඒ කියන්නේ එම සංඛ්‍යාවන් සහ එකෙන් සහ එම සංඛ්‍යාවන් පමණක් බෙදෙන සංඛ්‍යා. හරි. ඊට පස්සේ දැන් ප්‍රථමක සංඛ්‍යා කියන්නේ ඔන්න ඔය ටිකට. ඒතර මේ පහ ඇතුළේ ප්‍රථමක සංඛ්‍යා තියෙන්නේ කවුද? 2 ඉන්නවා 3 ඉන්නවා 5 ඉන්නවා. ඔන්න ඔය ගණන් මේ සංඛ්‍යා තුනත් එක්ක තමයි මේ කතාව ඇතුළේ ප්‍රථමක සංඛ්‍යා ලිමිට් එන්නේ. හරි. එතකොට ප්‍රථමක සංඛ්‍යාවක් නොවීම වීම සහ නොවීම. හරි ඔක්කොම ගලේ මේ දීලා තියෙන රුක්සරණ අපි එන්නකමුකෝ. මෙන්න ඔහොම එකක් දීලා තියෙනවානේ. ඔන්න ඔහොම එකක් දීලා තියෙනවා. ඊට පස්සේ මේක ආයෙ කැඩෙනවා දෙකකට. ආයෙ දෙකකට කැඩෙනවා. ඔන්න ඔහොම කැඩෙනවානේ. හරි. මෙයාලගේ ඉස්සරවම ගන්නවා ඉවිතර ගන්නා පාර්පත ප්‍රථම සංඛ්‍යාව වීම ප්‍රථම නොවීම සැලකිලිගෙන පහත රුක් සටහන සම්පූර්ණ කරන්න. හරි. ඉස්සරවම ප්‍රථමක සංඛ්‍යාවක් වීම පළමු වර. හරි. මෙන්න පළමු වර ගැනීම. මෙන්න දෙවන වර ගැනීම. අර්ථ පළමු වර එකේ ප්‍රථමක සංඛ්‍යාවක් වීම බලමුද අපි. ප්‍රථමක සංඛ්‍යාවක් වීම බලන්න මේකෙ මේ ප්‍රථමක සංඛ්‍යාවක් පළමු වර ගත්තී කවුද? 2 එන්න පුළුවන් 3 එන්න පුළුවන් 5 එන්න පුළුවන් නේද? එතකොට ඔක්කොම සංඛ්‍යා පහක් තියෙනවා. පහෙන් කීයක්ද ප්‍රථමක සංඛ්‍යාව වෙන්නේ? පහෙන් 3ක්. මෙන්න ප්‍රථමක සංඛ්‍යාව වීම වීම. හරිද? පහෙන් 3ක් වෙනවා නම් පහෙන් දෙකක් මොනවා වෙනවද? නොවෙනවා. ප්‍රථමක සංඛ්‍යාව නොවෙනවා පහෙන් දෙකක් නේ නොවීම. ඔන්න පළමු වර ගත්තී ඔන්න ඔහමයි කතාව වෙන්නේ. හරි. හරි පළමු වර ගත්තී ප්‍රථමක සංඛ්‍යාව වීම පහෙන් 3යි නොවීම පහෙන් 2යි. පහෙන් 3 වෙන්නේ කොහොමද? සංඛ්‍යා ඔක්කොම පහක් තියෙනවා. 2 3 5 ගත්තාම පහෙන් 3ක් වීම වෙනවා. දෙවන වර ගත්තී ඒකත් අපි වීම නොවීම කියලා දාගමුකෝ. වීම නොවීම. මේකත් වීම නොවීම. හරි දෙවන වර ගත්තී බලන්න දෙවන වර ගත්තී
දෙවෙනි වර ගත්තත් ඉතින් අපිට ප්‍රථම සංඛ්‍යාව කියලා එන්නේ 2 එනවා 3 එනවා 5 එනවනේ. එතනත් 5න් කීයක්ද? එතනත් 5න් 3ක් තමයි වෙන්නේ. ඒතකොට එතන නොවෙන්නේ කීයක්ද 5න්? 5න් කීයක්ද? 2ක් තමයි නොවෙන්නේ නේ. හරි. මෙතනත් ඒ එකමනේ ඉතින්. දෙවෙනි වර ගත්තී එතනත් මොකද වෙන්නේ? 5න් 3ක් වෙනවා. 5න් 3ක් මොනවා වෙනවද? සෝරි 5න් 2ක් මොනවා වෙනවද? නොවෙනවා ප්‍රථම සංඛ්‍යාව. හරි. right. ඊට පස්සේ මොකද්ද කියන්නේ? රෝම ඉලක්කම් 4 බලන්න. රෝම ඉලක්කම් 4 කියනවා අවස්ථා දෙකේදීම ප්‍රථමක සංඛ්‍යාවක් ලැබීමේ සිද්ධිය. අවස්ථා දෙකේදීම ප්‍රථමක සංඛ්‍යාවක් ලැබෙන්නේ කොහෙද? මෙන්න පළමු වර ගත්තේ ප්‍රථමක සංඛ්‍යාවක් වීම මෙයා. හරිද? දෙවන වර ගත්තේ ප්‍රථමක සංඛ්‍යාවක් වීම මෙන්න මෙයා. හරි. ඒතකොට අවස්ථා දෙකේම ප්‍රථමක සංඛ්‍යාව වීම අපිට කෙලින්ම ගන්න පුළුවන්. හරි. අවස්ථා දෙකේම ප්‍රථමක සංඛ්‍යාව වීම අවස්ථා දෙකේදීම ප්‍රථමක වීම මොකද කරන්නේ? ප්‍රථමක වීම මම ගන්න පුළුවන් මෙයා ඉන්නේ කොහොමද? 5න් 3 5න් 3 නෙහොමනේ ඉන්නේ. 3 මෙයා වැඩි කරගන්න. 5න් 3 වැඩි කරගත්ත 5න් 3. ඒතර උත්තර එනවා මට කීයද? 25න් 9ක් කියලා එනවා. හරි. මෙතන එන්නේ කවුද? 5න් 3යි නොවීම මේ වීම නොවීම කවුද ඉන්නේ? 5න් 3යි 5න් 2යිනේ. හරි. මෙතන නොවීම 5න් 2යි 5න් 3යි. හරි. මෙතන නොවීම 5න් 2යි 5න් 2යි. ඔහොම ඉන්නේ. හරිද? අපි දැන් අපෙන් අහන්න මොකද්ද? ප්‍රථම සංඛ්‍යාව දෙකේදීම වෙන එක නේද? ප්‍රථම සංඛ්‍යාව ලැබීම. ඒ කියන්නේ වීම. මෙතන වීම 5න් 3 5න් 25න් 9ක් කියලා එනවා. ඔන්න ප්‍රථමක සංඛ්‍යාවක් දෙකේදීම ලැබීම. ඊට පස්සේ අවස්ථාව දෙකේදීම ඔත්තේ සංඛ්‍යාවක් ලැබීම. අවස්ථා දෙකේම ඔත්තේ. අවස්ථා දෙකේදීම ඔත්තේ. මං හොයාගත්ත කලින්. අපේ ගානක් තිබ්බ නේද? 25න් කීයද ඒකත්? 25න් 9ක් කියලා වනේ. ඔන්න අවස්ථා දෙකේදීම ඔත්තේ වීම 25න් 9ක් මේ. දෙවෙනි ප්‍රශ්නේ අපි හෙව්වේ ඒකනේ. එතකොට මොකද වෙන්නේ මේ සම්භාවිතා දෙක? සම්භාවිතා දෙකට සමාන වෙනවානේ. කෙලින්ම සිද්ධ දෙකේ මූල ද්‍රව්‍ය සංඛ්‍යාව මොනවා වෙනවද? සමාන වෙනවා. ඒක නිසා මොනවා වෙනවද සම්භාවිතාව? සම්භාවිතාව සමාන. ඉතින් ඔයාලා කියන තරලෝකණක් දාලා යටින් මේ වගේ සම්භාවිතා සමාන වේ. හරි. මේ වගේ සම්භාවිතා මොනවා වෙනවද? සමාන වේ. හරි. මූල ද්‍රව්‍ය සංඛ්‍යාව සමාන වෙනවා. ඒක නිසා සම්භාවිතාව සමාන වේ. සම්භාවිතාව සමාන වේ කියලා එනවා. හරි. හරි. එතකොට ඔන්නම සම්භාවිතාව හතරෙනි ගාන හදන්නේ. ඔයා හරි අවබෝධයෙන් ගාන තනියම ගොඩනගන්න තනියම හදන්න. බෝඩ් එක බලන්න ඊට පස්සේ ගාන අවබෝධ කරගන්න තනියම හදන්න. ඒතර තමයි වාට මේකේ ප්‍රතිඵලය වැඩි වෙන්නේ. හරි. ප්‍රතිඵලය වැඩි වෙන්නේ. ඒතර අපි සෙකන්ඩ් ටර්ම් එකට අදාළව පේපර්ස් 3ක් ලියලා ඉවරයි දැන් මේ විද්දි. හරි. එතකොට වාට ටර්ම් ටෙස්ට් එක හොඳ කිසිම බයක් නැතුව ලියන්න පුළුවන් ගිහිල්ලා. හරි. ඒක ඩිස්කෂන් එක අපි දානවා, ඉවර කරනවා. ඒ විදිහට තමයි වැඩ පිළිවෙල යන්නේ. හරි. ඔයා මේක හදාගන්න අපි යම් පස්වෙනි ගානට. අවසාන ගාන වීකරසේ. හරි. අපි යනවා ඊළඟ ගාන අවසාන ගාන අපේ පස්වෙනි ගාන. ඒකේ තියෙන්නේ පන්තිපාන්තර සහ සංඛ්‍යාතත් එක්ක ජාල රේඛය සහ සංඛ්‍යාත බහුවශ්‍රය ඇඳලා ගාන ගොඩනගාගෙන යන්න. හරි. අපි මගමු මේක. right. හරි. හරි බලාගන්න. 5. හොඳට රුල දාගන්න ඈ. මෙතන පේනවනේ. right. ඉස්තරමන් ලබාගත් ලකුණු සහ සෙසුන් ගන්න ඒ කියන්නේ පන්තිපාන්තර සහ සංඛ්‍යාතය ලියා ගන්නම් බෝඩ් එකේ. ලබාගත් ලකුණු. ඊට පස්සේ ඉන්නවා සෙසුන් ගන්නනේ. කියන සංඛ්‍යාතය. සෙසුන් ගණන. හරි. 10ත් 15ත් පන්තිපාන්තරයක් ඉන්නවා. 15ත් 20ක පන්තිපාන්තරයක් ඉන්නවා. හරි. 20ත් 25ක පන්තිපාන්තරයක් ඉන්නවා. හරි. 25ත් 35ක පන්තිපාන්තරයක් ඉන්නවා. හරි. 35ත් 50ක පන්තිපාන්තරයක් ඉන්නවා. හරි. එතකොට මෙයා 5යි 9යි 14යි 8යි 9යි සංඛ්‍යාත.
හරි. හරි. දැන් මෙන්න මෙහෙම කරමු. හරිද? ඉහත තොරතුරු දැක්වීමේදී ඇති අක්ෂ පද්ධතිය මත ජාල රේඛය අඳින්න. හරි. අක්ෂ පද්ධතියක් කියලා දීලා තිනවා අපි අඳගමු මේක. හරිද? කොහොමද අඳින්න බෑ. මේ මේකෙම තමයි පොතේ මේ පේපර් එකේ නම් මේකම තමයි අඳින්න වෙන්නේ. හරි. ඒක අපි බෝඩ් එකේ අඳගමුකෝ. හරි. අක්ෂ පද්ධතිය අඳගමු. මෙයා ඉන්නවා. මෙයා හරිය ගහන්නම්කෝ. ඔහොම ඉන්නවා. හරි. ඊට පස්සේ මෙයා සිසුන් ගන්න ඉන්නවනේ. සිසුන් ගන්න මේ පැත්තේ ඉන්නවා. ලියන්න සිසුන් ගන්න. සිසුන් ගන්න නෑ. හරි. පල්ලෙහා ඉන්න ලකුණු. පල්ලෙහා ඉන්න ලකුණු. පේනව නේද මෙතන? ඔව් පේනවනේ ලකුණු. ලකුණු ඉන්නවා. හරි. සිසුන් ගන්න ඔක්කොම කීයක් දින්නේ? 9ක් නින්නේ. හරි මම ඒකට දාගන්නම්. හරි 9ක් දාගන්නම්කෝ. 1 2 3 4 5 6 7 8 9. හරි. ඊට පස්සේ ලකුණු තියෙන්නේ පන්තිපාන්තර මුලින් නම් අපිට තරම ගිහින් තියෙන පහේවා. ඊට පස්සේ පොඩ්ඩක් වෙනස් වෙනවා. අගට යද්දි. අපි පහෙන් පහට දාගමුකෝ මේකේ තියෙන විදිහටම 5 10 15 20 25 30 35 40 45 50 55. හරිද? 5 10 15 හරි 20 25 30 35 40 45 50 55. හරි. සිසුන් ගන්න අපි නම් කරගමු. අපි මෙහෙම දාමු. සිසුන් ගන්න අපි දෙකෙන් දෙකට යමු. හරි. 2 4 8 16 එහෙම යන්න. හරි. 2 4 6 8 10 12 14 16 18 මෙච්චර නම් ඕනේ නේ 14 තමයි තියෙන්නේ වෙඩිම. හරි. 2 4 6 8 10 12 14 16 18. හරි. දැන් මේකේ ජාල රේඛය අදිද්දී හරි ජාල රේඛය අදිද්දී බලන්න ඕන ඔයා මේ පන්තිපාන්තරවල තරම සමානද කියලා. සමාන නම් කිසි අවුලක් නැහැ. ලස්සනට ගැඩේ කරගෙන යන්න පුළුවන්. අසමානයි නම් පොඩි දෙයක් හදාගන්න තියෙනවා. හරි. ලොකු දෙයක් නෙමෙයි පොඩි සුළු කිරීමකින් හරි පොඩි දෙයක් හදාගන්න තියෙනවා. හරි මම උකුණම කලින් බලමු පළවෙනි පන්තිපාන්තරයේ තරම කියන්නේ මොකද්ද? මෙන්න මෙයාගේ පරතරය. හරි. මෙන්න මෙයාගේ පරතරය. 10ත් 15ත් තරම කීයද? 5යිනේ. අවුලක් නැහැ. පේනව නේද උඩ? පේනවා. 15ත් 20ත් තරම කීයද? 5යිනේ. අවුලක් නැහැ. 20ත් 25ත් 5යි. අවුලක් නැහැ. ආ 25ත් 35ත් තරම කීයද? 10ක් වෙලා. කියන්නේ තරම මොනවා වෙනවද? මේක පන්තිපාන්තර තරම අසමාන පන්තිපාන්තරයක්. හරි. එතකොට අපි හදාගන්න ඕන මං හදන්න. හරි. එතකොට හදාගන්න ඕවා අවබෝධයෙන් බලන් ඉන්නකෝ. 25ත් 35ත් අතර 10යි තරම. 35ත් 50ත් අතර 45ට 10 50ට 15යි. ආ. ඔන්න තරමාව ටික පොඩ්ඩක් වෙනස් වෙලා තියෙනවා. හරිද? මේකේ මේ තීරුවල වර්ගඵලයේ අදාළ සංඛ්‍යාතයන්ට සමානුපාතික වෙන්න ඕන. තීරුවල වර්ගඵලයේ අදාළ සංඛ්‍යාතයන්ට සමානුපාතික වෙන්න ඕන. ඒ සමානුපාතික වෙන්න තමයි මෙහෙම අසමාන වුණාම අපි හදාගන්නේ. හරිද? ඒක ගැන ලොකුට හිතන්න එපා. අපි දැන් හදාගන්න විදිය බලමු. දැන් මට කියන්න මේ 10ත් 15ත් අතර අවුලක් නැහැ. මට 5 කියලා මාක් කරගන්න පුළුවන්. මේ 10ත් 15ත් අතර. පහෙන්ද පටන් ගන්න තියෙන්නේ. මෙයාලා පහෙන් පටන් ගන්න තියෙනවා. මේ දීලා තියෙන මේක නජාල රේඛ නදින එකේ 10ත් 15ත් අතර මට කිසි අවුලක් නැහැ. 5යි කියලා ලකුණු කරගන්න පුළුවන්. හරි 10ත් 15ත් අතර අවුලක් නැහැ. 5යි කියලා නම් කරගන්න පුළුවන්. හරි. ඊට පස්සේ 15ත් 30ත් අතර ඒත් අවුලක් නැහැ. 9ක් කියලා නම් කරගන්න පුළුවන්. මොකද තරම සමානයි. හරි 20ත් 25ත් අතර අවුලක් නැහැ. 14 මට නම් කරගන්න පුළුවන්. මොකද තරම සමානයි. හරි. ඕකේ. 25ත් 30ත් 35ත් අතර පොඩ්ඩක් මාක් කරගන්න බෑ. මොකද ඒක තරම අසමානයි. තරම අසමානයි. ඒ කියන්නේ සංඛ්‍යාතය 8යි කියලා ගන්න බෑ. තරම අසමාන නිසා. මම බලන්න ඕන මේ සමාන තරම අපි පහනේ ගත්තේ. මේ ඔක්කොම සමාන තරම පහනේ ගත්තේ. මොකද හැම එකෙම තියෙන 5. පහනේ. ඒතකොට මම හදා ගන්න ඕන මෙන්න මේ අසමාන තරම ඒ කියන්නේ 10ක් තියෙන එක්කෙනාව ඇතුලේ මේ පහේවා කීයක් තියෙනවද කියලා. ඒ තියෙන ගානෙන් මේ සංඛ්‍යාතය මොනා කරනවද? බෙදනවා.
ඒ කියන්නේ පහන තරම සමාන වෙවි ඇවිල්ලා තියෙන්නේ. පොඩිම එක්කෙනා පහේ තරමනේ. මෙන්න මේ පොඩිම එක්කෙනාගේ තරම මේ 10 ඇතුලේ කොච්චරක් තියෙනවද කියලා බලනවා. දෙකක් තියෙනවනේ. එහෙනම් මේ සංඛ්‍යාතය මොනා කරනවද? ඒ දෙකෙන් බෙදනවා. බෙදලා එන සංඛ්‍යාතය තමයි අපි මෙතන මාක් කරගන්නේ. හරි. අපි හදාගමු. ඒ කියන්නේ මෙන්න මේ වගේ දෙගුණයක තරමක් තමයි මෙතන තියෙන්නේ. ඒක තමයි අපි දෙකෙන් බෙදාගන්නේ. හරිද? තරම සමානද කියලා බලනවා තරම අසමානයි. ඒ කියන්නේ පොඩිම තරම ඒවා කීයක් තියෙනවද මේ අසමාන තරම ඇතුලේ? පොඩිම තරම ඒවා මේ කීයක් තියෙනවද මේ 15 තරම ඇතුලේ? තුනක් තියෙනවා. එහෙනම් මේ සංඛ්‍යාතය තුනෙන් බෙදා ගන්නවා. හරි. අපි හදාගමු. මෙන්න මෙතන සංඛ්‍යාතය හදාගමු. අර 25 35 අතර තරම 10යිනේ. 10යි නම් මේ 10 ඇතුලේ පහේව කීයක් තියෙනවද? මේ 10 ඇතුලේ තරමේ පහේව කීයක් තියෙනවද? පොඩිම තරම 5යිනේ. පහේව කීයක් තියෙනවද? දෙකක් තියෙනවා. ඒන උත්තරේ මොකක් කරනවද? මේ සංඛ්‍යාතයෙන් බෙදනවා. ඒ කියන්නේ උස ගන්න හරි තීරුවේ උස ගන්න තීරුවේ උසනව ගන්න තීරුවේ උස ගන්න මේ සංඛ්‍යාතය අර පොඩිම තරම ඒවා කීයක් තියෙනවද? දෙකක් තියෙනවා. එහෙනම් දෙකෙන් බෙදා ගන්නවා. තීරුවේ උස එනවාට අලුත් උස කීයද? 4ක් කියලෙනවා. හරි අලුත් උස කීයක් එනවද? 4ක් කියලෙනවා. ඒ විදිහට මේ 15ත් හදා ගන්නවා. තීරුවේ උස හොයා ගන්න හරි තීරුවේ උස හොයා ගන්න මට කියන්න මේ 15 ඇතුලේ අර පොඩිම මේ 15 ඇතුලේ අර ඒ කියන්නේ සමාන විවියාවේ පහේ තරම ඒවා කීයක් තියෙනවද? පොඩිම තරම ඒවා කීයක් තියෙනවද? 15 ඇතුලේ 15 බෙදා ගන්න පහෙන් කීයක් තියෙනවද? 3ක් තියෙනවානේ. කීයක් තියෙනවද? 3ක් තියෙනවා. එහෙනම් මෙන්න මේ සංඛ්‍යාතේ කියන්නේ දීලා තියෙන සංඛ්‍යාතේ 9 බෙදා ගන්නවා කීයෙන්ද? අපිට ආපු අර තරමේ අනුපාතය 3යිනේ. ඊට 9 3ෙන් බෙදුවම කීයද? 3ක් කියලා එනවා. මට අලුත් සංඛ්‍යාත එනවා කීයද? 3ක් කියලා. හරි. අලුත් සංඛ්‍යාත එනවා 3ක් කියලා. අලුත් සංඛ්‍යාත එනවා 3ක් කියලා. හරි. ඊට පස්සේ අපි දැන් සංඛ්‍යාත බහුවර්ෂය අඳින්න පටන් ගමු. හරි. තරම සමානයි නම් අවුලක් නැහැ කිසි අවුලක් නැහැ. තියෙන සංඛ්‍යාතයන් වලට අඳින්න පුළුවන්. තරම අසමානයි නම් අපි බලනවා පොඩිම තරම ඒවා කීයක් මේ ඇතුළේ කියන්නේ අනුපාතය බලනවා. පොඩිම තරම ඒවා කීයක් මේ අසමාන තරම ඇතුළේ තියෙනවා. 10ක්නේ. 10 ඇතුළේ පහේව දෙකක් තියෙනවා. එහෙනම් සංඛ්‍යාතය ඒ ගානේ බෙදාගත්තා. 4ක් කියලා ආවා. අරක 35 50 15ක් තියෙනවා තරම. පොඩිම එක්කිනා 5යි. ඒ කියන්නේ අනුපාතයේ 15 ඒවා ඇතුළේ පහේව තියෙද්දි 3ක් තියෙනවා. එහෙනම් සංඛ්‍යාතය බෙදාගත්ත 3යි. අලුත් සංඛ්‍යාතය 3ක් කියලා ආවා. ඒ කියන්නේ 9 3 බෙදුවම 3ක් කියලා ආවා. දැන් අදිමු. 10ත් 15ත් අතරනේ. 10ත් 15ත් අතර කීයක් තියෙනවද? 5ක් තියෙනවානේ. අප දෙකෙන් දෙකටනේ. කියන්නේ මෙන්න මේ මැද්ද තමයි සෙට් වෙන්න ඕන. මෙන්න මේ මැද්ද තමයි සෙට් වෙන්න ඕන. මෙන්න මේ මැද්ද. අර 10ත් 15ත් අතර ඔයාලට අදින්න පුළුවන් ඈ මේකේ. ඒවා රූඩෙන් බලලා ගන්නට අද ගන්න. ඊට පස්සේ 15ත් 20ත් අතර කොච්චරක් තියෙනවද? 15ත් 20ත් අතර 9ක් තියෙනවනේ. 9ක්. අට මෙතන නම් මේ මැද්දනේ ඉන්න ඕන. 9ක්. හරිද? ඔයා මෙහෙම මේ කඩේට නම් ගහන්න දෙයක් නැහැ. මේ අඩුල් තියලා ගන්න 15ත් 20ත් අතර 9ක්. යාර සංකාත බහුසර ගන්න දෙනවා. හරි. ගන්න කියන්නේ කොටු ගොලයක ප්‍රස්තරන්න කොලයක දෙයි ගන්න. හරි. 20ත් 25ත් අතර 20ත් 25ත් අතර 14ක් තියෙනවා. ලොකුම එක්කෙනා 14. හරි. 20ත් 25ත් අතර. හරි. මේක පරතර නෑනේ. ඒකින්ද මේක පරතර තියෙනව නෑනේ. මේ මෙයාගේ ඊළඟ පන්ති පාත්‍රේ පටන් ගන්න 20ෙන්මයි. ඒතකොට ගෑවෙන්නේ. මේවා. ඒතකොට තීරු ගෑවෙන්නේ. 25 35 අතර අපි හොයාගත්තා. ඒක හදාගත්තේ 8 නෙවෙයි ලකුණු කරන්නේ. 8 නෙවෙයි ලකුණු කරන්නේ කීයද? 4 ලකුණු කරන්නේ. හරි. 4 ලකුණු කරන්නේ. 4 ලකුණු කරන්නේ. හරිද? කොහොමද 4 ලකුණු කරන්නේ? මේ 25 35 අතර මේ 25 35 අතර මේ වගේ නම් මේ එක කොටුවේ යන්නේ. මේ 20 25 අතර දෙකයි. මේ 25 35 අතර මොකද්ද? දෙකක් සෙට් වෙනවනේ. මේ දෙක තමයි අර හතරත් එක්ක ගන්නෙ. හරිද? මේ දෙකම අල්ලලා තමයි 4 මාක් කරන්නේ. මේ 25 35 අතර මේ දෙකම අල්ලලා තමයි 4 මාක් කරන්නේ. ඒ කියන්නේ ඔහොම ගත්ත 4ට 25 35 අතර ඔන්න ලකුණු කරා. ඔන්න මාක් කරා. හරි. ඔන්න මාක් කරා. මේක ආයෙ බෙදන්න යන්න එපා. හරිද? මේක ආයෙ බෙදන්න යන්නේ නැහැ. මේක බෙදන්න යන්න ඔහොම නමක් කරන්නේ. හරි ඊළඟ එක න 35ත් 50ත් අතර මේ 35 ඉඳන් 50ට 35 ඉඳන් 50ට 9 නෙමෙයි මාක් කරන්න අපි හදාගත්ත 3යි කියලා. එහෙනම් 3 ඒවා මේ 4 මෙතනනේ. 3 එන්න ඕනේ මෙතෙන්ට නේද? 3 ඒවා කීයද 50ට නිකන් බලන්න. ඔන්න 3 ඒවා. ඔන්න ඔහොම එන්න ඕන. 35ත් 50ත් අතර. 35ත් 50ත් අතර. හරි අපි හදාගත්තනේ 9 කියන්නේ යන දීපු එක්කෙනා. අපි හදාගත්ත මෙතන මේ තරම් 5 ඇවිල්ලා තියෙනවා. ඒතර 15 ඇතුලේ 5 ඒවා කීයක් තියෙනවද කියලා බලුවා අනුපාතයක් බලුවා. ඊට පස්සේ ඒක හදාගත්ත 9න් 3ෙන් බෙදලා 3යි කියලා. ඊට පස්සේ මේ 35ත් 50ත් අතර. මේවා ප්‍රශ්නයක් නෑ. 15ත් 20ත් අතර එකයි ගන්න පුළුවන්. ඒක අවුලක් නෑ. 20ත් 25ත් අතර අවුලක් නෑ. 25ත් 35ත් අතර කියන මේ සෙට් එකම ඒ සෙට් එකම මම හදලා ගත්තේ 8 නෙවෙයි 4 කියලා හදලා ගත්තා. ඒ හදලා ගත්ත ඒක තමයි මේ දෙකක් සෙට් වෙන නිසා. භාගයක් විතර ගත්තා. හරි. ඊට පස්සේ මේ විදිහට මේකත් 3ෙන් බෙදලා අපි ගත්තනේ 3ක් කියලා. හරිනේ. හරි. දැන් අතගෙන ඉවරයි. මේ මොකක්ද දැන් අපි? මේ අන්ත කාවද? මේ අන්ත කාවද? සංඛ්‍යාත ජාල රේඛය ඇඳගත්තා. හරි. ජාල රේඛය ඇඳගත්තා. ඊට පස්සේ තමයි අපිට සංඛ්‍යාත බහුවර්ෂය අඳින්න තියෙන්නේ. හරි. සංඛ්‍යාත බහුවර්ෂය. හරි. හරි. සංඛ්‍යාත බහුවර්ෂය. හරි පේනවනේ. හරි. සංඛ්‍යාත බහුවර්ෂය අඳිද්දී හරිද?
සංඛ්‍යාත බහුවචනය අදිද්දී මේ එක් තීරුවේ ඉහළම ලක්ෂයේ මධ්‍ය ලක්ෂය x කියලා නම් කරගන්න ඕන. දැන් ඔයාට මෙතන මම බෝඩ් එකේ නිසා මට මේකේ නෑනේ මේවා. හරි. මේවා නෑ කියන්නේ මේක සලකුණු කරලා නෑනේ අර කොටුවට ගන්නට ඇදගන්න. හරි. එතකොට මම බලන්න ඕනේ දැන් ඔයාගේ ওই කොටු කොලේ නම් හරියට ගන්නට ඇදගන්න පුළුවන්. ඒ කියන්නේ සංඛ්‍යාත බහුවචනය අදිද්දී හරි. සංඛ්‍යාත බහුවචනය අදිද්දී හැම තීරුවකම ඉහළම ලක්ෂයේ මධ්‍ය ලක්ෂය ඉහළම ලක්ෂ්‍ය මධ්‍ය ලක්ෂ්‍ය කියන්නේ මෙතනම ඔයා කියන්නේ කොටු 10ක් තිබ්බ කියලා. කොටු 10ක් තිබ්බනම් ඉහළම ලක්ෂ්‍ය මධ්‍ය ලක්ෂ්‍ය කවුද? පස්වෙනි කොටු. අර මැද්දට සෙට් වෙන එක්කන. ඉහළම ලක්ෂ්‍ය මධ්‍ය ලක්ෂ්‍ය x කියලා මාක් කරගන්නානේ. ඉහළම ලක්ෂ්‍ය මධ්‍ය ලක්ෂ්‍ය x කියලා මාක් කරගන්නවා. ඔන්න පළවෙනි තීරුව හරි. දෙවෙනි තීරුවෙත් ඉහළම ලක්ෂ්‍ය මධ්‍ය ලක්ෂ්‍ය x කියලා නම් කරගන්නවා. තුන්වෙනි තීරුවෙත් ඉහළම ලක්ෂ්‍ය කවුද? මෙයානේ. ඉහළම ලක්ෂ්‍ය 14නේ. එයාගේ මධ්‍ය ලක්ෂ්‍ය x කියලා නම් කරගන්නවා. ඉහළම ලක්ෂ්‍ය මධ්‍ය ලක්ෂ්‍ය. ඒ කියන්නේ 14ත් එක්ක තියෙන මධ්‍ය ලක්ෂ්‍ය මෙතන. අන්න මෙන්න මෙතනදී පොඩි ප්‍රශ්නයක් වෙනවා. දැන් මේක ඉහළම ලක්ෂ්‍ය මධ්‍ය ලක්ෂ්‍ය 30 ළඟන සෙට් වෙන්නේ. හැබැයි 30 ළඟ නෙවෙයි අපි දාන්නේ. මේ තීරුව දෙකට දෙකන්නේ තීරු දෙකක් තියෙන මේ තීරු දෙකේ එක එක්කෙනාගේ මධ්‍ය ලක්ෂ්‍ය තමයි නම් කරගන්නේ. ඒ කියන්නේ මේ වගේ. මේක තියෙන 5ක් අතර පරතරය යන්නේ මේකෙත් 25 73 පරතරයේ තියෙන මධ්‍ය ලක්ෂ්‍ය නම් කරගන්නවා. හරි. ඒ කියන්නේ මෙන්න මෙයා සෙට් වෙන්න ඕන. ආයේ මෙයාගේ 30 35 74 මධ්‍ය ලක්ෂ්‍ය නම් කරගන්න. ඒ කියන්නේ මේ දෙන්නගේ මධ්‍ය ලක්ෂ්‍ය නෙවෙයි සෙට් වෙන්නේ. එක එක තීරුවේ මධ්‍ය ලක්ෂ්‍ය තමයි සෙට් කරගන්නේ. හරි. දැන් මේකෙත් එහෙමයි. තුනක් තියෙනවනේ තීරු. මේ පන්ති පාන්තරේ තීරු තුනක් තියෙනවනේ. තීරු තුනේ එක එක්කෙනාගේ මධ්‍ය ලක්ෂ්‍ය. 35 44 මැද ලක්ෂ්‍ය 47 45 මධ්‍ය ලක්ෂ්‍ය 45 54 මධ්‍ය ලක්ෂ්‍ය. හරි. ඔන්න මේ තීරු වල මධ්‍ය ලක්ෂ්‍ය නම් කරගෙන ඉවරයි. හරි. සංඛ්‍යාත බහුවචනය අදින්න. දැන් තව පොඩි ප්‍රශ්නයක් තියෙනවා. දැන් මේක යා කරගත්තාම මෙන්න මේකට සංඛ්‍යාත බහුවචනය කරන මේ x මේ මධ්‍ය ලක්ෂ්‍ය ටික මොනවා කරනවද? යා කරගන්න තියෙන ගානට අරුව තියලා ඒක කොටු කොලේ අඳින්න ලස්සනට හරි නීට් එක අඳින්න ඕනේ. හරි. හරි. යා කරගන්න තියෙන්නේ. හරි. දැන් මේකේ තව ප්‍රශ්නයක් තියෙනවා. දැන් මේක මේ මෙතන තිරස් රේඛාවට කොහොමද සෙට් වෙන්නේ? තිරස් රේඛාවට කොහොමද සෙට් කරගන්නේ? තිරස් රේඛාවට සෙට් කරගන්න හරිම සරල දෙයක් තියෙන්නේ. මේකේ පරතරය තියෙන කෙනේ මේ තරම තියෙන්නේ. තරම පහයි නේ. මේ තරම බෙදා ගන්නවා දෙකෙන්. 2.5ක් එනවා. තරමේ භාගයක් හරියට මේ තිරස් රේඛාව තරමේ භාගයක් නම් කරලා එයාව නම් කරගන්නවා මධ්‍ය ලක්ෂ්‍ය. ඒ කියන්නේ මේ තරමින් භාගය තරම පහයිනේ. එහෙනම් මෙතනත් මොකද්ද? මේ 5 10 අතර මධ්‍ය ලක්ෂ්‍ය. කියන්නේ පහින් 2.5ක්නේ. එතකොට පළමු තීරුවට වම් පසිනුත් අවසාන තීරුවට අවසාන පන්ති පාන්තරට දකුණු පසිනුත් මොනා කරගන්නද? ඒ වගේ මධ්‍ය ලක්ෂ්‍ය නම් කරගන්න. ඒ කියන්නේ මෙයාගේ 5 10 අතර මෙයාගේ මොකද්ද? 50 55ත් අතර. තේරුණාද? හරි. දැන් මොකද කරන්න තියෙන්නේ? වෙන්න ඕක යා කරන්න ඔය ටික. ඔය ටික හරි කෙලින් අඩුවලකින් යා කරගන්න. හරි. ඔන්න මෙහෙම එනවා. මෙහෙම එනවා. මෙතින්ට එනවා. හරි. හරි අඩුවලකින් හරියට මාක් කර යා කරගන්න. ඔන්න මෙතින්ට එනවා. ඊට පස්සේ මෙන්න මේ මෙතින්ට එනවා. මේ දෙන්න ආයෙ මෙතින්ට සෙට් වෙනවා. මෙහෙම යනවා. මෙහෙම යනවා. ආයෙ ගානට මෙන්න මෙතින්ට සෙට් වෙනවා. ඔන්න ඔයා අදින්න නම් ගානට එන්න ඕනේ මේක සංඛ්‍යාත බහුවචනය. නොහොම තමයි සංඛ්‍යාත බහුවචනය ඇඳින්නේ. හරි. නොහොම තමයි සංඛ්‍යාත බහුවචනය ඇඳින්නේ. හරි. මොකද කරේ අපි ඉස්සරෝම අපි වැළුවා මෙන්න මේ පන්ති පාන්තර තරම සමානද කියලා. අවුලක් නැහැ පළවෙනි තුනේ තරම සමානයි. තරම අසමානයි නම් ඒ අර තියෙන තරම මේ තියෙන තරම දෙකනේ තරම අසමාන වෙන තරම අපේ සමාන වේගෙන ආව. ඒ කියන්නේ පොඩිම තරම තියෙන්නේ. ඒකේ අනුපාතයක් විතර ගන්නවා. ඒ කියන්නේ 10 ඇතුලේ 5 වගේ දෙකක් තියෙනවා. එහෙනම් ඒක සංඛ්‍යාතයෙන් බෙදනවා 4ක් කියලා ගත්තා. ඒ 4 තමයි මෙතන මාක් කරන්නේ. ඒ 4 මාක් කරන් දැන් 25 35 අතරනේ. ඒ දෙක ගන්නේ මෙන්න දෙන්නව තමයි එකට කියලා ගන්න යා. ඊට පස්සේ මෙතනින් ගත්තා 9 නෙන්නේ. ඊට 15 ඇතුලේ 10 5 තුනක් තියෙනවා. 9 බෙදාගත්ත තුනෙන් 3ක් කියලා ආවා. ඒ තුන මෙතන මාක් කරගත්තා. ඊට සංඛ්‍යාත බහුවචනය අදිද්දි ජාල රේඛය ඇදලා ඉවරයි එහෙම. ඊට සංඛ්‍යාත බහුවචනය අදිද්දි මේ හැම තිරකම ඉහළම ලක්ෂ්‍ය මධ්‍ය ලක්ෂ්‍ය ගන්නවා. මධ්‍ය ලක්ෂ්‍ය ගත්තට පස්සේ ඒක යා කරන මෙන්න මේ අර තුනක් සෙට් වෙන දෙකක් සෙට් වෙන ඒ වගේ දෙක වෙන වෙනම තීරුවල තමයි මධ්‍ය ලක්ෂ්‍ය ගන්න. ඒ ටික තමයි යා කරගෙන යන්නේ. හරි. ඊට පස්සේ මේ පළවෙනි තීරුවට වම් පස්සෙනුත් අර මේ භාගයක් විතර ගන්න තරමෙන් භාගයක් 2.5ක් නේ. කියන්නේ 10ත් 5ත් අතර ගන්නවා. ඊට පස්සේ අවසාන තීරුවට දකුණු පස්සෙනුත් ගන්නවා. එයාගේ මාක් කරගෙන ඒක මොනා කරනවා? යා කරගෙන සංඛ්‍යාත බහුවචනය අඳ ගන්නවා. හරි. හරි. ඒ විදිහට අපි අදගෙන ඉවර කරගන්නවා. ඉවර කරගත්තට පස්සේ අපිට තව පොඩි දෙයක් කරන්න තියෙනවා. මොකද මෙයාලා මේකේ දීලා නැහැ. ඉතින් මෙයාලා දින්න විදිහට සංඛ්‍යාත බහුවචනය මේකෙන් නම් අවුලක් නැහැ. කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. හැබැයි මෙන්න මෙතෙන්ට පොඩි අවුලක් තියෙනවා. මෙන්න මෙතන බිඳුව වැටෙන්න ඕන යාගල. හරි. එයාලගේ බිඳුව දාලා නැහැ. සහ මෙන්න මේ බිඳුවත් පහතර දත්ත නැහැනේ. හරි. මේකේ නම් එතන නම් කරලා නැහැ. හරිද? හැබැයි මෙන්න මෙතන අපි හකුලුවා පොඩ්ඩක් පෙන්වන්න ඕන. මොකද දත්ත නැහැනේ මෙන්න මේ දෙන්න අතර. ඒ කියන්නේ ඔන්න ඔහොම එකක් දාලා පෙන්වන්න ඕන. හරි? ඔන්න ඔහොම හකුලුවා පොඩ්ඩක් පෙන්වන්න ඕන. මොකද දත්ත නැති නිසා. හැබැයි මේකේ දාලා නැති නිසා අවුලක් නැහැ. යාලා දීලා තියෙන එක එකේ අදින්න කියන නිසා කිසි අවුලක් නැහැ. හැබැයි ඇත්තටම මොකද වෙන්නේ? මෙතන බිඳුව මාක් කරගන්න මෙතන හකුලුවා පෙන්වන්න. මොකද බිඳුවත් පහතර දත්ත නැති නිසා.
හරි ඒ විදිහට අපි ඇඳගත්තා. ඉතින් ඒතර කොහොමද අපි වැඩේ කරගත්තේ? සංඛ්‍යාත ව්‍යාප්තිය මේ පන්ති පාන්තර වල තරම බලන්න ඕන තරම සමානයි මේ වගේ. හැබැයි මෙතනින් එහා තරම සමාන වෙන්න පටන් ගන්නවා. එතකොට මේකේ තරම ඇතුලේ මේ පොඩි තරම ඒවා කීයක් තියෙනවද කියලා බලන්න. ඒ කියන්නේ අනුපාතය බලන්න. 10 ඇතුලේ 5 ඒවා කීයක් තියෙනවද? දෙකක් තියෙනවා. එහෙනම් සංඛ්‍යාත මොනවා කරාද? ඒ අනුපාතයෙන් දෙකෙන් බෙදුවා. ඒතර හතරක් කියලා මේ හතර තමයි මේ තීරු දෙක මැද්දට මාක් කරලා ඇඳගන්නේ. ඊට පස්සේ 15ටත් ගියා. සෝරි මේ 35ත් 50ටත් ගියා. ඒතර ඒකේ අතර තරම් බලනවා. ඒකෙත් 15ක් තිබ්බා. ඒතර මේ පහ කියන සංඛ්‍යාව මේ 15 ඇතුලේ කීයක් තියෙනවද? 3ක් තියෙනවා. ඒතර අපි මොකද කරන්නේ? මේ සිසුන් ගන්න මෙතන සංඛ්‍යාතය බෙදා ගන්න ඔය තියෙන ගාන. ඒතර 3ෙන් 9 3ෙන් බෙදා ගන්න 3ක් කියලා. ඒ 3 තමයි අපි පස්සේ වෙනස් කරලා සංඛ්‍යාත ඇඳගන්න. මොකද තරම සමානයි නම් මේවා අවුලක් නැහැ. කිසි අවුලක් නැතුව ඇඳගන්න පුළුවන්. තරම අසමානයි නම් ජාල රේඛය අඳිද්දි අර විදිහට හදාගෙන තමයි හදාගන්න වෙන්නේ. අඳින්න වෙන්නේ. ඊට පස්සේ සංඛ්‍යාත බහුවර්ෂය ඇඳගත්තා. මේ මධ්‍ය ලක්ෂ ගත්තා. මේ තීරු වල වර්ධ ගන්න බෑ. මේ ඇඳගන්නේ අපි කවදාකවත් මධ්‍ය ලක්ෂයේ විදිහට. ඉහළම ලක්ෂයේ මේ තීරු දෙකක් තියෙනවා. තීරු දෙකේ වෙන වෙනම මධ්‍ය ලක්ෂරන් තමයි ඊට යා කරන්නේ. මේකේ තීරු තුනක් තියෙනවා. තීරු තුනේ වෙන වෙනම මධ්‍ය ලක්ෂරන් තමයි යා කරගන්නේ. ඊට පස්සේ පළමු මේ තීරුවේ වම් අත පැත්තට අරගෙන මේ තරමෙන් භාගයක් වෙන්න මාක් කරගත්තා. ඒ කියන්නේ මේකෙත් පළවෙනි එක්කිනාගෙත් කලින් තරමට වඩා තරමේ භාගයක් කියන 2.5 කියන මධ්‍ය ලක්ෂය කර ගන්නවා මේ හදා ගන්නවා. ඊට පස්සේ මේකේ අවසාන තීරුවෙත් මධ්‍ය ලක්ෂය හදාගෙන ඒකට තරමට වඩා භාගයක් කරගෙන ඒකේ 2.5 ඒ කියන්නේ 50 මේ 55ට කොහොමද මධ්‍ය ලක්ෂණය එන්නේ ඒ ටික ලම් කරගෙන මේ සංඛ්‍යාත බහුවර්ෂය ඇඳ ගන්නයි තියෙන්නේ. හරි. එතකොට වීඩියෝ එක ස්ටොප් කරගෙන හරි අවබෝධයෙන් ඔයා මේක හදා ගන්න. අපි යනවා ඒකෙම තුන්වෙනි රෝම ඉලක්කම් 3ට. හරි. හරි. ඊළඟට යනවා සුපිරි ගානකට ඒකෙම කියන මරු කතාවක්. හරි. රෝම ඉලක්කම් 3 අවසාන ගානේ. අවසාන ගාන රෝම ඉලක්කම් 3. හරි. මම ඒකට පොඩ්ඩක් ඉඩ හදා ගන්නම් ඈ. ඉඩ හදා ගන්න. ඔන්න ඔය පරාසය තුල අපි හදමුකෝ ඔය ගාන. හරි. ඔන්න ඔය පරාසය අදලා හදමුකෝ අපි ඔය ගාන. හරි. හරි. මොකක්ද කියන්නේ? එහෙත් තොරතුරු වටපස්තරය දැක්වීමට එක් එක් පාන්තරය තුල සිටින ශිෂ්‍ය සංඛ්‍යාවට අනුරූප කේන්ද්‍රක ඛණ්ඩයේ කෝණය ගණනය කළ යුතුයි. ඇත්තනේ. වටපස්තරයක දක්වන්න මේ එක් එක්කෙනාගේ ඉන්න පන්ති පාන්තර හරි සංඛ්‍යාත වල කෝණ හොයා ගන්න ඕන. ඒ කියන්නේ 10ත් 15ත් අතර කෝණ කීයද? සංඛ්‍යාතේ නම් 5යි. කෝණේ හොයා ගන්න ඕනේ. හරි. කෝණ හොයාගෙන වටපස්තරයක නිරූපණය කරලා 25ත් 35ත් පාන්තරය තුල සිට සිසුන් නිරූපණය කිරීම අදාළ කේන්ද්‍රික ඛණ්ඩයේ කෝණය ගණනය කරන්න කියනවා. නියමයි. මට කියන්න ඔක්කොටම කලින් මේකේ එක ශිෂ්‍යයෙක් දක්වන හරි එක ශිෂ්‍යයෙක් දක්වන අංශක ගණන මම හොයාගන්න ඕන. හරිම සරලයි. ඔක්කොම සිසුන් කීයක් ඉන්නවද? 5 දන 9 දන 14 දන 8 දන 9. හරි. 5යි 9යි කීයද? හරි මුළු සිසුන් ගන්න කීයද? මුළු සිසුන් ගන්න කීයද? අපි හොයමු. මුළු සිසුන් ගන්න කීයද? 5යි 9යි 14යි. 14 28යි නේ. 28යි 8යි කීයද? 36යි. 36යි 9යි 45ක් කියලා නෝනේ. මුළු සිසුන් 45ක් ඉන්නවා. හරි. දැන් වටප්‍රස්ථාරයක් ඇන්දොතින් මං ඔන්නෝම වටප්‍රස්ථාරයක් ඇන්දොතින් මං හරි. ඔන්නෝම වටප්‍රස්ථාරයක් ඇඳගත්තොතින් මං මෙන්න මේ 45 දෙනාම නේ මෙන්න මේ 45 දෙනාම නේද මේ 360කින් පෙන්වන්නේ. මේ අංශක සෝරි ඉතින් ඔක්කොම 45 දෙනාම නේද මේ අංශක 360කින්ම පෙන්වන්නේ. මුළු එක්කින් ඔක්කොගෙම පෙන්වන 45යි අන්න එතනින් පොයින්ට් එක හදාගෙන මං එක්කෙනෙක්ට එක ශිෂ්‍යයෙක්ට පෙන්වන අංශක ගන්න හදාගෙන වෙන වෙනම මේ කට්ටියකම අංශක ගන්න හොයා ගන්නවා. ඒ කියන්නේ සිසුන් 45 දෙනා සමාන වෙන්න ඕන. සමාන වෙන්න ඕන අංශක 360කට. එහෙනම් එක ශිෂ්‍යයෙක් හොයන්න මෙයාව 45න් බෙදනවා. ඒ කියන්නේ අංශක ගන්න 45න් බෙදනවා. හරි. ඒතර 45 45 එකයි එක ශිෂ්‍යයෙක් අංශක කීයකින් නිරූපණය වෙන්නේ? 390 නම් 4යිනේ. 45 කීයද 8ක් තියෙනවානේ. එක ශිෂ්‍යයෙක්ගෙන් අංශක 8ක් නිරූපණය වෙනවා. එහෙනම් අපි මේ එක එක්කෙනාගේ පන්ති පාන්තර වල අංශක ගන්න හොයමු. හරි සිසුන් ගන්න 5ක් ඉන්නවා නම් ඒ කියන්නේ එක්කෙනෙක්ගෙන් 8ක් නම් 5 දෙනෙක්ගෙන් කීයද? අංශක 40ක් කියලා එනවා. ඒ කියන්නේ 8 වැඩි කරගන්න 5න්. හරි එක්කෙනෙක්ගෙන් 8ක් නම් 9 දෙනෙක්ගෙන් කීයද? 9 වරක් 8 කීයද? 72ක් කියලා එනවා අංශක. ඊට පස්සේ බලනවා මං 20ත් 24ට 14ක් ඉන්න එක්කෙනෙක්ගෙන් අංශක 8ක් නම් 14 දෙනෙක්ගෙන් කීයද? එක්කෙනෙක්ගෙන් 8ක් නම් 14 දෙනෙක්ගෙන් කීයද? 14 8න් වැඩි කරගන්න. 14 8න් වැඩි කරන 8 වරක් 32 8 වරක් 4 32 දාන 3ක් ඉතුරු 8 වරක් 8 3යි 11ක් කියලා එනවනේ. නේ 8 9 10 11 112ක් කියනවනේ. අංශක 112ක් නිරූපණය කරනවා. හරි. ඊට පස්සේ 25 34 8ක් ඉන්නවනේ. 8ක් ඉන්න. දැන් අර හදාගත්ත එක නෑ. ජාල රේඛේ නෑ. ජාල රේඛේ ගන්න නෑ. ජාල රේඛේ හදාගත්ත අපි. ජාල රේඛේ හදාගත්ත අපි ජාල රේඛේ අඳින්න. දැන් මේක කියන්නේ වටප්‍රස්ථාරයක් නේ. ඒතකොට මේක ගන්න වෙන බෑ. ඒකට 4 උබා ගන්න නෑ. හරිද? එක ශිෂ්‍යයෙක්ගෙන් 8ක් නම් අතන 25 34 කීයද? 8 වරක් 8 කීයද? 64ක් අංශක. හරි. මේ ජාල රේඛේ මේක නෑ. හරිද? මේක මම කන්නද? වන්න ඔහොම තියන්නකෝ. මේක නෑ 4 නෙවෙයි ගන්න 8 ඈ. හරි. ඒක අපි හදාගත්ත ජාල රේඛයක්. ඉතින් මේකට දාලා වෙන්නේ ඒක. හරි. ඊට පස්සේ එක ශිෂ්‍යයෙක්ගෙන් 8ක් නම් 9 දෙනෙක්ගෙන් කීයද? 8 වරක් 8 සෝරි 9 වරක් 8 කීයද? 72යි නේ. 72 ඒවා දෙන්නෙක් ඉන්නවනේ. ඕනේ. 72 ඒවා දෙන්නෙක් ඉන්නවා. හරි. ඔන්න ඒ ටික හදාගත්තා. හරි. දැන් තියෙන්නේ මොකද්ද? වටප්‍රස්ථාරය අඳින්න. හරි. වටප්‍රස්ථාරය අඳින්න.
හරි. අපි හොඳම එක දේ තමයි මේ කෝණමානයක් කරන් ඉතින් ටක් ගාලා ලකුණ කරගත්තොත් හරියටම ඇදෙනවා. නැත්තම් මේක අර එක එක ගණන් තියෙන නිසා පොඩ්ඩක් එහෙම යන්න පුළුවන්. හරි. මම මේක දල වැඳ ගන්නම් ඈ. කෝණමානෙන් දල වැඳ ගන්න. හරි. ඉස්සරම අපි ගමු ලොකු එක්ක නැදගෙන ඉමු. ලේසිම ලොකු එක්ක නැද ගන්න. කීයද 112ක් නේ. 112ක් ඇඳගමු. 110යි 112යි මෙන්න මෙතෙන්ට එන්න ඕන. 112යි අංශක. හරි. අංශය කීයද 112ක් කියලා එනවා. හරි. මේ අංශක 112යි. හරි. පේනවනේ. හරි අංශක 112යි. හරි. අංශක 112යි. ඊට පස්සේ අඳින්න පුළුවන් මට කාවද? අපි 72 දෙන්නවද 12 ඉඳලා ඉවරයි ඈ 12 ඉඳලා ඉවරයි. හරි 72 දෙන්නවද 72 දෙන්නව. හරි අඳිමු. 72 දෙන්නේ. 72 දෙන්නේ. ඔන්න ඔහොම යන්නේ. අංශක 72යි. ඒ වගේම තව එක්කෙනෙක් අඳින්නකෝ. දෙන්නෙක් ඉන්නවනේ 72. ඔන්න උතනින් යන්නේ. අංශක 72යි. හරි. ඊට පස්සේ මොකද්ද කියන්නේ? 72 දෙන්නවත් ඉවරයි. 72 දෙන්නවමත් ඉවරයි. ඊට පස්සේ 64ක් තියෙනවානේ. 64 සහ 40 තියෙනවා. හරි අඳිමු. 64ක් අඳිමුද? 64 සෙට් වෙන්න ඕන මට 50යි 64 ඔන්න 64 අංශක 64. හරි. මේ අංශක කීයක් එන්න ඕනද? අංශක ඉතුරු වෙච්ච කීයද? ඉතුරු වෙ කීයද? අංශක 40 නියම 40 ගානට එනවා. හරි. ඔන්න ඇඳගෙන ඉවරයි. ඔන්න වට ප්‍රස්ථාරය අංශකත් එක්ක ඇඳගෙන ඉවරයි. හරි. ඊට පස්සේ මෙයාව නම් කරගමු. හරි. අංශක 112 කියන්නේ කවුද? අංශක 112 කියන්නේ කවුද? අංශක 112 කියන්නේ කවුද? 20ත් 25ත් නේ නම් කරගමු. 20ත් 25ත් අතර පන්තිපාන්තරය. අංශක 72ක් කියන්නේ 35ත් හරි 35ත් 50ත් අතර පන්තිපාන්තරය. තව අංශක 72ක් තියෙනවා. 15ත් 20ත් අතර පන්තිපාන්තරයනේ. 15ත් 20ත් අතර පන්තිපාන්තරය. ඊට අංශක 64 කියන්නේ 25ත් 35ත් අතරනේ. 25ත් 35ත් අතර පන්තිපාන්තරය. අංශක 40ක් කියන්නේ කවුද? 10ත් 15ත් අතර පන්තිපාන්තරය. කවුද? 10ත් 15ත් අතර පන්තිපාන්තරය. හරි. ඔන්න අපි වටපස්ථාරය ඇඳගෙන ඉවරයි. වටපස්ථාරය ඇඳගෙන ඉවරයි. මේක අහන්න මොකද්ද? 25ත් 35ත් පන්තිපාන්තරය තුල සිටින සිසුන් නිරූපණය කිරීම අතර කේන්ද්‍රය ගන්නේ කෝණය ගන්නේ කරන්නේ. 25ත් 35ත් කීයද මේ? හදලා ඉවරයි දැන්. ඔක්කොම හදලා ඉවරයි මේ. මේ 25ත් 35ත් අතර කේන්ද්‍රය ගන්නේ කෝණයක අංශක කීයද? අංශක 64ක් කියලා ආවා. හරි. අංශක 64ක් කියලා ආවා අපිට. හරි. අංශක කීයද? 64ක් කියලා ආවා. හරි. ඔන්න එතකොට අපි A to Z මුළු ප්‍රශ්න පහම B කොටසේ ප්‍රශ්න පහම ඩිස්කස් කරලා ඉවරයි. ඊට සංඛ්‍යාත බහුවෘත්ති අඳින එක, ජාල රේඛා අඳින එක, වට ප්‍රස්ථාරය අඳින කෑල්ල කරා. හරි ඊට කලින් භාග, හරි සම්භාවිතාවය, ඔහොම ගණන් ටික හදලා ඔන්න එතකොට පහේ B කොටසත් ඉවරයි. ඊට පහේ කෙටි ප්‍රශ්න 25 සහ පහේ කෙටි රචනා ප්‍රශ්න පහත් ඉවරයි. ඊට අපිට කතා කරන් තින්න පහේ රචනා ප්‍රශ්න 12 විතරයි. හරි ඒකත් අතහෙටම රෙකෝඩින් එක දානවා. ඊට ඔයාලට එකෙන් කවර් කරගන්න පුළුවන්. ටර්ම් ටෙස්ට් එකට අපි කොහොම හරි 4 වෙනකන් ලියවලා 7 සෙකන්ඩ් එක ලියුවට පස්සේ ෆුල් පේපර්ස් 7ම ඉවරයිනේ. 4 වෙනකන් ඩිස්කස් කරනවා. හරි 6 මම YouTube දානවා. මේ විදිහට 7 අපි ක්ලාස් එකේ ඩිස්කස් කරලා ඉවර කරමු. හරි. එතකොට එහෙම යන්නේ. එතකොට අපිට හස්පතින්ද පටන් ගන්නවා අපේ අලුත් ව්‍යාපෘති කියන රිවිෂන් එකත් එක්ක පාස් පේපර්ස් 10 කවර් කරන එක. හරි. එතකොට මේ කතාව ඇතුලේ අපි රිවිෂන් එකක තියෙනවා. 10 වසර රිවිෂන් එක තියෙනවා. ඒක 20 වෙනි පාඩමේ ඉඳන් පාඩම A to Z කරනවා. ඒ කියන්නේ හැම අභ්‍යාස ගානක්ම හදලා නිකන් රිවිෂන් එකක් කියන්නේ එහෙම මෙහෙම කරන කන්නේ ඒක නෑ. 10 වසර රිවිෂන් එක. ඊට පස්සේ 11 වසර තියරි එක තියෙනවා. 11 වසර පේපර් ක්ලාස් එක තියෙනවා. අලුත්ම එක මොකද්ද? 11 වසර පේපර් ක්ලාස් එක තියෙන අලුත්ම එක මොකද්ද? පාස් පේපර්ස් 10ත් එක්ක මුළු සිලබස් එකම ආයෙ රිවයිස් කරන එක. හරි. ඒතර මේක ඇතුලේ ඕනම ළමයෙක්ට උනන්දුවක් තියෙන ඕනම ළමයෙක්ට මොකක්ද අනිවාර්යෙන් මේක ඇතුලේ සර්ව් වෙන්න පුළුවන්. අනිවාර්යෙන් පුළුවන්. හරි. ඉතින් බිඳුව මට්ටමකේ ඉඳලා මේක ඇතුලේ උනන්දුවක් තියෙනවා නම් හරි. තාම කල් ඇති B එකකට A එකකට යන්න බිඳුව මට්ටමේ විතර. අනිත් මට්ටමේ ඉන්න ඕන කෙනෙක්ට A එකකට යන්න හොඳටම ඇති මේ වැඩ පිළිවෙලකට ඉන්න ඕන. හරියට. හැබැයි උනන්දුවෙන් ඉන්න ඕන. හරි. හරි. එතකොට ඒ ටිකත් එක්ක නම් අද අපි ක්ලාස් එක නවත්තනවා. මම ඊටු ටික දාන්න. හරි. මේක අවබෝධයෙන් තනියම ගොඩනගා ගන්න. හරි. අවබෝධයෙන් තනියම ගොඩනගා ගන්න. බැරි දෙයක් තියෙනවා ආයි බෝඩ් එක බලලා ආයි තනියම ගොඩනගන්න. බල බල කරන්න එපා වැඩක් නැහැ. කිසි ප්‍රතිඵලයක් නැහැ. හරි. එහෙනම් අද අපි ගිහින් එන්න. අයවා.